නමෝ බුද්ධාය සතහම් කතිකාව නමෝ බුද්ධාය අපි සුපුරුදු දහම් කතිකාවතර තමයි පැමිණ සිටින්නේ. දැන් අපි ගත්තොත් පිළිවෙලෙන් අපි මේ කරපු වැඩසටහන් කීපය තුළ අපිට දැනගන්න හැකියාවක් වුණා, හැකියාවකට පත් කරන වුණා ඇත්තට කියන්න පුළුවන්. මේ විදිහට සති සම්පජාන්නේ ගැන, වීරිය ගැන, කොහොමද මේ විරිය කොයි ආකාරයෙන්ද අපි විග්‍රහ කරගත යුත්තේ, ඊට අවශ්‍ය කරුණු කාරණා කුමන විදිහටද අපි ගත යුත්තේ, මේ විරිය කියනකොට එක් එක් තැන්වල එක් එක් ආකාරයකින් මේ විරිය ගැන අදහස ප්‍රකාශ කරලා තියෙනවා, කොහොමද ඒ අපි කැටි කරගෙන යා යුතු ගමන ගැන, ධර්ම විජය ගැන, මේකෙන් ඇතිවන ප්‍රීතිය ගැනත් අපි කතා කළ යුතුයි. ඒ වෙන එතනට තාම අපි ඇවිල්ලා නැහැ. දැන් ඒ අපිට මේ පසුබිම හරහා එතනට අපිට යන්න පුළුවන්. මේ මොකද මේකේ කුසලය අකුසලය කියන එක අපි විග්‍රහ කරගත්තා. මේ තුලින් අපි සතිය මේ කෙරෙහි කොහොමද පවත්වා ගත යුත්තේ, සතිය පවත්වා ගැනීමෙන් කොහොමද මේ අපිට මේ කුසල් සිත් පාලනය කරගත හැක්කේ කෙසේද, වැඩිය වඩා ගත හැක්කේ කෙසේද, අකුසල් සිත් ප්‍රහාණය කරගත හැක්කේ කෙසේද කියන දේ ගැනත් අපි කතා කරා. මේට සමගාමීව අපි කතා කරගත්තා කුමන ආකාරයේ භාවනා ක්‍රමවේදයන්ද අපිට මෙතන යොදා ගත යුත්තේ. සතිපට්ඨාන භාවනා ක්‍රමයත් මෙතන කොහොමද පරියන්කයත් සමග ඉඳගෙන කරන භාවනාවත් සක්මණේ ඇති ඵලත් සක්මණෙන් කරන භාවනාවේ ඇති වැදගත්කම ගැනත් අපි කතා කරා. දැන් මේ හා සම්බන්ධව අපි කතා කර ගැනීමේදී කොහොමද මේ අපි කාය වශයෙන්, හිතෙන් සහ වචනයෙන් හික්මවන්නේ කෙසේද කියන එකත්, මෙතනදී තියෙන මේ සීලය සම්බන්ධව සීලය ප්‍රගුණ කර ගැනීමෙන් අපිට ඉන් එහාට ඒ එතනින් ලැබෙන ප්‍රීතියත් සමගම ඉතින් එහාට යා යුත්තේ කෙසේද කියන එකත් අපිට දැනගන්න ලැබුණා. ඒ ලැබුණා අපිට ඒ දැනගන්න ලැබුණේ අපේ ලොකු ස්වාමීන් වහන්සේ ඒ කරන ලද කුසල ක්‍රියාවක් අප වෙනුවෙන් කාලය කැප කරමින් මෙතනට ඇවිත් ඒ හා සම්බන්ධව කතා කරමින් අපිට ඒ හා සම්බන්ධව මන අවබෝධයක් ලබා දුන්නේ කියන්න පුළුවන්. එතන මම හිතන්නේ අපි තියෙන පිනක් තමයි එතනින් මතු වුණේ. මොකද අපිට එවැනි ධර්මදේශනාවක් සහ අවබෝධාත්මක ලෙස අපිට මේ විඤ්ඤාණයට ලබා ගැනීමට හැකි ගතියුත්තක්, ඒ සාරයක් අපිට ලබා ගත ගැනීමට හැකියාවක් ඇති වුණේ ලොකු ස්වාමීන් වහන්සේ හන්දයි. ඉතින් ලොකු ස්වාමීන් වහන්සේට බොහෝම පිං කටයුත්ත අපිට කළාට. මොකද අපිට අද වෙනකොට ලිපි මං හිතන්නේ සෑහෙන වශයෙන් අපිට ලිපි ලැබෙනවා. මේ හා සම්බන්ධව ප්‍රශ්න අපිට ඉදිරිපත් කරනවා. ඒකෙන් පෙනෙනවා අපිට මෙතන තියෙන දේ අවබෝධ කර ගැනීමට තියෙන ඒ රුකුල ඔවුන් නිසි පරිදි යොදා ගැනීමක් කියලා. මොකද ඒ අවස්ථාව පැහැර හරින්නේ නැතුව අපිට ලියා මේ වැනි වැඩසටහනක් තුළින් ඒ අවබෝධය ලබා ගැනීමට කරන ඒ උනන්දු අපිට එතනින් පෙන්නුම් කරනවා. ඉතින් අපේ තියෙන අදහස් ඔක්කොම සාක්ෂාත් කර ගැනීමට මං හිතන්නේ මේ වැඩසටහන උපයෝගී වන්නේ ඒ ලොකු ස්වාමීන් වහන්සේගේ අනුදැනුමත් එක්ක. ඒ අපිට යම් කිසි මගකට යන්න පුළුවන් නම් ඒ මග මෙච්චක් කල් ඇහිර තිබුණා නම් එතන තියෙන සරල බසින් සහ ඒ අනුව අපිට ලැබෙන උපදෙස් අනුව ඒට අපිට ක්‍රියා කර ගැනීමට අපිට දැන් හැකියාවක් ඇති වෙලා තියෙනවා. ඉතින් අද වැඩසටහනත් අපි මෙතෙන් ආරම්භ කරමු. ලොකු සානන්සේ අවසරයි ලොකු සානන්සේ අද වැඩසටහන පටන් ගන්න. ලොකු සානන්සේ මම අර ඉදිරිපත් කරමින් ආපු ආකාරයට අනුව මෙතනදී සත්‍යයත් සමග ගොඩාක් වෙලාවට ආය කියනවා මේ මෙතනදී තියෙන්න ඕනි කියලා මෛත්‍රිය සහ කරුණාවත් මේ සතියත් සමග. නැත්තම් මෙතන බොහොම ඍජුතාවයක් තියෙන්නේ, ඒක නම්‍යශීලී බවක් නැහැ. මෙතනදී එතනට එන විරිය, මොකද විරියත් එක්කම අපි කතා කරපුවන් තමයි මම ලොකු සානංශ පොඩ්ඩක් එතනටත් පොඩ්ඩක් පියුසුනේ. මෙතනදී මේ දෙකම එකතු කරගෙන තමයි සතියේ තුල තිබිය යුතුයි කියලා අන්නේ ගුණාංගය පිහිටිය යුතුයි කියන එක. අන්නේ හා සම්බන්ධව ලොකු සානංශ කොහොමද අපි දකින්නේ? නමෝ බුද්ධාය හැමෝටම තෙරුවන් සරණයි. මේ කරුණා මෛත්‍රී කියන එක මහත්තයා මං හිතන්නේ ඒක හැම තිස්සෙම තිබිය යුතු එකක්. ඒ කියන්නේ දැන් බුද්ධ දේශනාව ගන්නුනේ සතර කමඨහන් කියලා. බුද්ධානුස්සති, මෙත්තාච, අසුභං, මරණස්සති. ඉති ඉමා චතුරාරක්ඛා භික්ඛු භාවේය සීලවා. ඒ කියන්නේ සිල්වත් භික්ෂුවට ආරක්ෂාවට පවතින භාවනා හතරක් කියලා කියනවා මේ හතර. බුද්ධානුස්සතිය කියන්නේ බුද්ධානුස්සතියෙන් තමයි ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේ ගැන මෙනෙහි කිරීමෙන් තමයි යාට හිතේ බුද්ධ ශාසනය කෙරෙහි පැහැදීම පවත්වන්නේ. ඊළඟට දෙවෙනි එක තමයි බුද්ධානුස්සති මෙත්තාච. මෛත්‍රිය තියෙන්න ඕනේ ගිහි වුණත් පැවිදි වුණත් මේ ධර්මයේ හැසිරෙන්න උනන්දුවක් ගත්තත් නැතත් ඒ කෙනාට තියෙන්න ඕනේ මූලිකම ගුණාංගයක් තමයි මෙත්සිත. මෛත්‍රිය තියෙන්න ඕනේ. ඊළඟට තියෙනවා අසුභ. අසුභයෙන් තමයි යා මේ නෛෂ්ක්‍රම්‍ය පවත්වන්නේ. ඒ කියන්නේ කාම ලෝකෙන් බැහැර වෙලා හිත පවත්වන්න යාට උපකාරී වෙන්නේ අසුභ භාවනාව. මරණ සතියෙන් තමයි අප්‍රමාදී වෙන්නේ. ප්‍රමාදයට පත් නොවි වාසය කරන්නේ. ඒ නිසා මේ කාරණා සම්පූර්ණ තියෙන්න ඕනේ. මට මේ සතිය ගැන මේ මහත්යගුණ සතියත් එක්කත්
මෛත්‍රී කරුණාව උමනාද කියලා නැහැ. ඒ කියන්නේ සතිය සතිපට්ඨානී පිහිටියන් නැතත් මෛත්‍රී ඕනි කියලා මම නම් කියන්නේ. ඒ කියන්නේ මෛත්‍රියේ කරුණාව මත තමයි බොහෝ දෙනෙකුගේ පින පවතින්නේ. පින රැස් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ දැන් සතිපට්ඨානය කියන එක කුසල පාක්ෂිකයි. පුණ්‍ය පාක්ෂික නෙමෙයි. කුසල පාක්ෂික කියලා කියන්නේ කෙලීම මාර්ගයට වැටෙන මාර්ගයට. චතුරාර්ය සත්‍ය අවබෝධයට ඉලක්ක කරනවා. දැන් මෛත්‍රී කරුණා ආදී ගුණාංග කෙලීම සැප විපාක ලබා දෙනවා. ඒ කියන්නේ වාසනාව ඉස්මතු කරලා දෙනවා. ඒ කියන්නේ පුණ්‍ය පැත්ත. පුණ්‍ය පැත්ත. එතකොට මේ පුණ්‍ය පැත්ත ඉස්මතු කරලා දෙන රටාව යා නිතරම ඉන්න ඕන එකක්. ඒ මට මතක හිටියට ධම්ම සමාදාන සූත්‍රය මේ මජ්ක්‍ධිම නිකායේ මහා ධම්ම සමාදාන සූත්‍රය වගේ සූත්‍රයක තියෙනවා. විස්තර කළා ওই සතියත් සමග තියෙන තව අංග තුනක් අංග දෙකක්. ඒ කියන්නේ දැන් ඕනම කුසල් දහමකට අංග තුනක් උදව් වෙනවා කියනවා. සම්මා දිට්ඨියත් සම්මා වායාමත් සම්මා සතියත්. සම්මා සතිය. ඒ කියන්නේ මේ තුනේ එකට කියනවා තියෙන්නේ මේ මාර්ග දියුණු කිරීමේදී සම්මා දිට්ඨියත් සම්මා වායාමත් සම්මා සතියත්. මේ තුන එක්කොටගෙන කරන්නා වූ කුසලයේ කියනවා මහත්ඵල ආනිසංස දෙන්නේ. ඒ කියන්නේ සම්මා දිට්ඨියෙන් යුක්ත වූ ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධයට ඉලක්ක වූ සිහියක් චතුරාර්ය සත්‍ය අවබෝධයට ඉලක්ක වූ වීරියක්. එහෙම තියෙනකොට ඒක ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ගාංගයකට එයාගේ තියෙන එයාගේ ගුණධර්ම ටික දිනු වෙනවා කියනවා. ඒක තමයි තියෙන්නේ. දැන් සාමාන්‍ය නමුත් ඒකට පසුබිමක් වගේ සාමාන්‍ය මට්ටමින් තියෙන ඕන එකක් තමයි ඕනෑම කෙනෙකුට කරුණාව දයාව මෛත්‍රිය අනුකම්පාව ආදී. මොකද ඒක මුල් කරගෙන තමයි හැම එකම සිද්ධ වෙන්නේ. මට මතකයි එක තැනක බුදුරජාණන් වහන්සේ දේශනා කළා අර භික්ෂුන් වහන්සේ නමකට උපස්ථාන ඒ කියන්නේ එක්තරා අවස්ථාවක භික්ෂුන් වහන්සේ නමකට අසනීප වුණා. මම හිතන්නේ මේ පූතිගත 30 මේ උන්වහන්සේට අසනීප වෙලා ලෙඩ වෙලා ඉඳිද්දි බුදුරජාණන් වහන්සේ විහාර චාරිකාව යද්දි දැක්කා. දැකලා ඇහුවා ඇයි මේ මෙච්චර අසනීප වෙලා ඉන්නේ මේ උපස්ථාන කරන්න කවුරු නැත්තේ? ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ භික්ෂුවත් ගිලානෝ උපස්ථානිය මග ඇරහැර හිටපු කෙනෙක් කිව්වා. ඒ කිව්වේ වෙනත් අය ලෙඩ වුණාම තමන් මග අරිනවා. අන්තිමට අන් අය ලෙඩ වුණාම මග ඇරලා තමන් ලෙඩ වුණාම තමන්ට කවුරු නැතුව ගියා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි ඔබ මව්පිය ඔබට දැන් මව්පියව මව අතහැරලා පියා අතහැරලා ඔබ ආපු කෙනෙක් එකිනෙකාට උදව් කරගන්න කියනවා. එකිනෙකාට දයාවෙන් කරුණාවෙන් වාසය කරන්න කියනවා. අන්න එතනදී තමයි බුදුරජාන් වහන්සේ වදාලේ මහන්නි යමෙක් මට ගිලානුන්ට උපස්ථාන කරනවා නම් ඒ කෙනා මේ මටයි උපස්ථාන කරන්නේ. යමෙක් මට උපස්ථාන කරනවා නම් ඒ කෙනා ගිලානුන්ට උපස්ථාන කරනවා කියලා. ඒතකොට ඒකෙන් බුදුරජාන් වහන්සේ පෙන්වා දුන්නේ අර දයා කරුණා මෛත්‍රිය කියන එක තමයි මේකේ තියෙන මූලිකම පදනම. ඒ මූලික පදනමින් බැහැර වෙච්ච දියුණුවක් කරා කතා කරන එක ඒක විහිළුවක්. ඒ නිසා කරුණා මෛත්‍රිය ඕනි. දැන් විශේෂයෙන්ම යෝගීන් ගැන කල්පනා කරද්දී අපිට පේනවා සමහර භාවනා කරන යෝගීන් භාවනාවට මුල් තැන දෙනවා. මම ඒකයි කිව්වේ ගීවතාවේ සම්මාදිට්ඨිය නැතුව සම්මාසතිය පටන් ගන්න ගිහලා පටලව ගන්නවා කියලා. භාවනාවට මුල් තැන දෙනවා. දීලා භාවනා කරගෙන කවුරු හරි ළමේ සද්ද කළත් ඒ ළමයාට ගැටෙනවා. ගෙදරේ දරුවෙක් හයියෙන් රේඩියෝ එක දැම්මත් ඒකට ගැටෙනවා. ඊළඟට තව කෙනෙක් මොන හරි කරත් ඒකට ගැටෙනවා. මේ ගැටිච්ච එකම වාසිය කරනවා. ඉතින් එහෙම වෙන්න බෑනේ. ඒ කියන්නේ ධර්ම මාර්ගයක් මොනවා හරි පුරුදු කරන්න ආස නම් ඒ කියන්නේ ගැටීම දැන් දේශනා ඒ කියන්නේ සතිපට්ඨාන විස්තර කරනවානේ. එයා ඉන්න ඕනේ ඇලින් ගැටින් දුරුකර කියලා. ඔය තියෙනෝනේ අභිජ්ජා දෝමනස්ස බැහැර කළා වාසය කරන්න ඕනේ කියලා තියෙනෝනේ. සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්ස. ඒ කියන්නේ අභිජ්ජා දෝමනස්ස දුරු කළා තමයි සිහිනෝණින් වාසය කරන්න ඕනේ. එතකොට ඒ ගැටීම කියලා කියන්නේ මිශිත නැතිවීම. ඉතින් ඒ නිසා මට මතකයි එක අම්මා කෙනෙක් හිටියා. ඒ අම්මත් ඒ වගේ ඒ දුවට පිළිකාවක් හැදිලා ඒ දුවට බයිනෝ මේ දුව ලෙඩක් හදාගෙන දරුවෙක් කමෙත් ලෙඩක් හදාගන්න නෑ පිළිකාව මේ දුව ලෙඩක් හදාගෙන මට භාවනා කරන්න නෑ මට විවේකයක් නෑ මට මෙයාට උපස්ථාන කර ඉන්න වෙලා කියලා ඒ අම්මා දුවට බයිනෝ. එතකොට මම තේරුම් ගත්තේ අහලා තියෙන ක්‍රමේ වැරද්දක් තියෙනවා කියලායි. අහපු බණේ වැරද්දක් තියෙනවා. ඒකෙන් දැන් එයාට පුළුවන් උපස්ථාන කර කරම කය අනිත්‍ය ස්පනා පිට පිනවා තමන්ගේ දරුවා. දරුවටම පිළිකාවක් හැදලා දරුවම මරණ මෙරි යනවා. අම්මා බයින්නවා මේ කෙල්ලෙක් පිළිකාවක් හදාගෙන මේ මට නිදහස භාවනා කරගන්න නෑ කියලා. මං අම්මට කිව්වා අම්මා එහෙම හිතන්න එපා. අම්මා කරුණා මෛත්‍රිය දිනු කරන්න ඕන වෙලාවක් මේක. අම්මට මේක කමටහනක්. අම්මා මේ අරමුණ හොඳට මෙනෙහි කරන්න මේක තමයි ජීවිතයේ ස්වභාවය කියලා. ඒ අම්මා භාවනා කරන්න මේ වෙන ආරන්නේ මේ මුදකලතන් හොයාගෙන යන්න ඕනේ කියලා මේ හොඳ සාක්ෂියක් පේනවා කිව්වා.
යෝගර ප්‍රායෝගිකව කරුණා මෛත්‍රිය ඇතුව සතිපට්ඨානේ වඩන්න ඕන කියන කාරණේ අමතක කළා. නිකන් ඒගොල්ලෝ බලන හැමතිස්සෙම මේ කියන්නේ අරගෙන් වෙන් වෙලා ඉන්න. නෑ එහෙම තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම වේගවත් මේ ගමන යන්න නම් බුද්ධ දේශනා තියෙනවා. ආරඤ්‍ය ගතව, රුක්ක මූල ගතව, අසුඤ්ඤාගාර ගතව ආදි වශයෙන් තියෙනවා. ඒතර භික්ෂුන් වහන්සේලාට ඒ කාලේ මිහිඳු මහ රහතන් වහන්සේ අපිට ගැන්වුවේ ක්‍රමේ තමයි හුදෙකලා වාසියට ගිහිල්ලා වීරිය කරන්න කිව්වා. දැන් මේ වෙද්දී පරිසර ඔක්කොම වෙනස් වෙලානේ. ඒත් ලොකු සනස එතන ගැටීමක් තියෙන්න පුළුවන් නේද? මෛත්‍රිය නැත්තම් ඒ කියන්නේ වනේ හිටියත් වනේ තියෙන සංඥාව ගන්නවා ඒ වගේ කියලා තියෙනවා නේද? මෛත්‍රිය නැත්තම් ඒත් පුළුවන්. ඒ කියන්නේ වනේට ගියා කියලා දැන් සමහර අය ඉන්න තනි වෙලා ඉන්නකම් එයාට ප්‍රශ්න මොකුත් නැහැ. පිරිසක් මැද ඉන්න බෑ. ගැටෙනවාමයි. එතකොට ඒ කියන්නේ එතකොට අපිට තේරෙනවා මේ තනි වෙලා ඉඳලා එයාට කෙලස් ප්‍රහාණ කරන්න එයා කල්පනා කළාට තනි වෙච්ච ගමන් එයාට හිතේ සාමාන්‍ය සංසිඳීමක් තියෙනවා. නමුත් මෙයා ඒ අනුසය වශයෙන් බලපවත්වන පටිඝානුසය, මානානුසය, තණ්හානුසය මේ අනුසය ප්‍රහාණයක් වෙන්නේ නැහැ. එතකොට ආයෙත් මෙයා සමාජයට ආපකම ආයෙ ගැටෙනවා. ආයෙ ගැටෙච්ච ගමන් ආයෙ කැලීට දුවනවා. කැලී ඉන්නකට පහසුවකින් ඉන්නවා. හැබැයි අභ්‍යන්තරේ දියුණුවක් වෙන්නේ නැහැ. එතකොට දියුණුවක් වෙන්න නම් එයාගේ අභ්‍යන්තරේ දියුණු වෙන්න ඕන ආකාරයට හැදෙන්න ඕනි. ඒ කියන්නේ මහත්ය දැන් මේ අපි අනාත්මයිනේ. දැන් මේ අපි කවුරුත් ආසා කළාට මේ මාර්ගඵල අවබෝධය ඇති කර ගැනීමට හෝ එහෙම නැත්නම් මේ ධර්මයේ යම්කිසි ප්‍රමාණයකට යන්න හෝ ආසාවක් ඇති කරගත්තට ආසාවක් ඇති කරගත්ත පමණින් කරන්න බෑ. ඒකට තමන් තුළ රැස් වෙලා තිබිච්ච යම්කිසි පුණ්‍ය බලයක් වුමනයි. දැන් අපි දන්නවා දැන් පොඩි නමල පුංචි අයට මොකක්වත් තේරෙන්නේ නැති දරුවෝ මේ දරුව ගෙන්නලා අවුරුදු 7 අවුරුදු 8 පුංචි දරුව ගෙන්නලා මේ කාලේ හිස බාලා අර මේ කේස් අතර දීලා කියනවා මේ අසුබයි මෙනෙහි කරන්න කියලා. ඉතින් පොඩි දරුවට මේ කෙලස් නැසීමේ අපේක්ෂාවක් නැහැ, දන්නේත් නැහැ. නමුත් මේ අසුබේ මෙනෙහි එකට කරකී රහත් වෙනවා කියලා කියන්නේ. ඒ අසුබේ මෙනෙහි කරන්නේ පොඩි නම මේ හිස බාලා ඉවර වෙනකොටම රහතන් වහන්සේ නම බවට පත් වෙනවා. ඉතින් ඒක කොහොමද වුනේ? ඒ කියන්නේ දැන් එතකොට Tamanටත් ලොකු අවබෝධයක් නැහැ නේ අවුරුදු 7යි කිව්වහම. මේ අපිට වගේ නුකු තර්ක කර කර ලොකුවට හිතන්න පුළුවන් හැකියාවක් තිය කියලා අපිට හිතන්න අමාරුයි. නමුත් කොහොමද අවබෝධය ඇති කරගත්තේ? දැන් අපි ගත්තත් විසාක මහෝපාසිකාව අවුරුදු 7යි සෝවම් ඵලයට පත් වෙනකොට. එතකොට අවුරුදු 7ෙදිත් සෝවම් ඵලයට පත් වෙලා තියෙනවා. දැන් අපි මහා පොත් කියනවා, අර කියනවා, සටහන් ගන්නවා, මේවා කරනවා, අරක කරනවා, වාද කරනවා. නමුත් අපි හිටපු දැනමයි. ඒ මොකද මේ දැන් ආත්මයක් නැහැ මේකේ. ඒකයි මම මේකෙන් තේරුම් ගත්තේ. ආත්මයක් තිබ්බනම් අපිට අවශ්‍යතාවයට අනුව මේක වැඩේ වෙන්න ඉපැයි. ලොකුසනසෝ ඔතන කියනවා නේද අර අපි අරමුණෙන් බැහැර වෙනවා කියලා. ඒ අරමුණ හිතේ තියාගත යුතුයි කියලා අරමුණේ සිට පිටුවා ගත්තනම් අරමුණ ඉෂ්ටුවත් නැතුවත් එතන හේතුව තියෙනවා නම් ඵලේ නැතුවත් එතන ලොකු දෙයක් එතනින් ඉෂ්ට වෙනවා. දැන් ඔය කියන්නේ දැන් ඕක තමයි ඌමනායක. දැන් ඔය මහත්ය කියපු එක. ඕකට කියන්නේ ඉද්ධිපාද කියලා. ඒ කියන්නේ එක්ක තමන්ගේ හිතේ හිත මනාවකට පිහිටවාගෙන සිටින්න ඕනේ තමන්ගේ මේ කාරණය ගැන. එහෙම නැත්නම් වීරියක් පිහිටවාගෙන තියෙන්න ඕනේ. එක්ක කැමැත්තක් පිහිටවාගෙන තියෙන්න ඕනේ. එක්ක නොනවත්වා කරන ලබන විමසීමක් තියෙන්න ඕනේ. නෝණෙන් විමසීම සිටීමක්. මේ හතරෙන් එකක් මුල් වෙන්නම ඕනේ. ඉතින් ඒ ඉද්ධිපාද මුල් වෙන්නේ තමන්ගේ තියෙන සංසාරය රැස් කරපු කුසල බලයට අනුවයි. පින් බලයට අනුවයි ඉද්ධිපාද තියෙන. ඉතින් මේ ජීවිතේදී එකක් පුරුදු කරගත්තොත් ඔන්න ඊළඟ ජීවිතේට දෙක යනවා. මේ ජීවිතයේදී හැම උත්සාහයක් වීර්යයක් අඛණ්ඩව පවත්වලා නැත්නම් ඊළඟ ජීවිතේටත් ඒ වගේම දැන් අපි කොහොම මේ ජීවිතේ ටික කාලයක් ඔන්න වීර්යය කරනවා. ඒක ටික කාලයක් මහනලා ඉන්නවා. ඒක ටික කාලයක් භාවනා කරන්න යනවා. ආයේ පස්සේ කාලෙදි බලමු අර ඔක්කොම අතහැරලා. මේ අනවශ්‍ය දේක පැටලලා ඉන්නවා. එක්ක වෙන මොකක් හරි කලින් තිබිච්ච ධර්මයේ මනේ කරන ක්‍රමයේ අතහැරලා දැන් ඕක වැඩන්නේ අපිට වෙන ක්‍රමයක් හවුනා කියලා ඔන්න ඒක අල්ලගෙන යනවා. ඒක තව එකක් අල්ලගෙන මේ වගේ අර එකම දෙයක් එක දිගට අවබෝධයෙන් යුක්තව කරගැනීමේ හැකියාවක් මේ ආත්මෙත් පුරුදු කරලා නැත්තම්. ඒ කියන්නේ පෙර ආත්මෙත් ඒ පුරුද්ද නැහැ කියන එකනේ. පෙර ආත්මෙ පුරුද්ද තිබ්බනම් මේ ආත්මෙට ඒ පුරුද්ද තියෙන්නේ නැහැ. ඒතර මේ ආත්මෙත් පුරුද්ද නැති පුරුද්ද කියලා ගාත්මෙට යයිද? යන්නේ නැහනේ. ඉතින් මේක පුරුදු කරන්න ඕනේ. පුරුදු කරන්න ඕනේ වෙන කල්පයක් නැහැ. ඵලයක් මේ ආත්මෙම කියලා ලබා ගැනීමක් ඔතන එන්නේ නැහැ. ඒ කියන්නේ පුරුද්ද තමයි අවශ්‍ය වෙන්නේ. කැමැත්ත තියෙන්න ඕනේ. කැමැත්ත තියෙන. ඡන්දය කියන්නේ. ඔව් ඡන්දය තියෙන්න ඕනේ. මේ ආත්මෙම ලබා ගන්න ඕනේ අදහස ඡන්දය තියෙන්න ඕනේ. ඡන්දය තියෙන්න. ඡන්දය තියෙන්න ඕනේ. කැමැත්ත තියෙන්න ඕනේ. අර එක තැනක මට මතකයි එක තැනක තිබුණා එක ළම තරුණයෙක් දෙන්නේ දානයක් පූජා කළා. එක්කෙනෙක් ප්‍රාර්ථනා කරනවා ඒ දානේ පූජා කළා මට මේ ආත්මෙම නිවන් අවබෝධ කරගන්න ලැබේවා කියලා.
එක්කෙනෙක් ප්‍රාර්ථනා කරනවා දෙවිමිනිස් කෙළවර නිවන් අවබෝධ කරන් ලැබේවා කියලා. ඒ දෙවිමිනිස් කෙළවර නිවන් අවබෝධ කරන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරපු එක්කෙනෙක් දිගටම ගිහිල්ලා මේ ගෞතම බුදු සාසනේ තමයි මට මතක හැටියට කවුද මේ ජෝති වගේ සිතාණු කෙනෙක් වෙලා ජෝති සිතාණු වෙලා අන්තිමට රහත්තුලා පිරිනම් පෑවා. මේ ගොඩාක් දුර ගියා. නමුත් එයාගේ අයියා ඊළඟ ආත්මේ ඉක්මනට නිවන් අවබෝධ කළා. ඉතින් ඒ වගේ අර මේ ආත්මෙම මේ ජීවිතේම අවබෝධ කරන්න ඕන කියන අදහස තිබෙනක හොඳයි. නමුත් ඒක අපි කටින් දැන් මම ගොඩක් අයට කිව්වේ මේ බුද්ධ ශාසනය කියලා තියාගන්න කියලා හිතේ. මොකද කටින් කියනවා මේ ජීවිතේම අවබෝධ කරගන්න ලැබුවා මේ ජීවිතේ ඒක එකම විහිළුවක් වගේ එකක්. මොකද එහෙම කටින් කියපමණින් කරගන්න බෑනේ. ඒකෙන් ගා විහිළු කතාවක් වගේ එකක් පේන. මං කෝ එහෙම කියන්න එපා. මේ බුද්ධ ශාසනය කියලා කියන්නේ මේ බුද්ධ ශාසනය අදහෙට නැති වෙන්නේ නැහනේ. මේ බුද්ධ ශාසනය මානුෂ ලෝකෙත් තව කාලයක් තියෙනවා. තියෙන්න ඕන හැටියට අපි පවත්වන්න උදව් කරන්න ඕනේ. එතකොට බුද්ධ ශාසනය දිව්‍ය ලෝකෙත් තියෙනවා, බ්‍රහ්ම ලෝකෙත් මේ බුද්ධ ශාසනය තියෙනවා. ඒ නිසා මේ බුද්ධ ශාසනය වඳ බැහැපු එකක් නෙමෙයි. වඳ බැහැවලා කියන්නේ ප්‍රතිඵල නැති එකක් නෙමෙයි. ඒතකොට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් එකක්. ඒ නිසා මේ බුද්ධ ශාසනය ධර්ම අවබෝධ කරගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්න ඕනේ කිව්වා. මොකද සමහරු ප්‍රාර්ථනා කරනවා මෛත්‍රී බුද්ධ ශාසනය. නමුත් මෛත්‍රී බුද්ධ ශාසනය කියලා කියත් තාම නැහැ ලෝකේ. ඒ කියන්නේ බුදු කෙනෙක් පහළලා නැහනේ. මෛත්‍රී කියන මේ බුදුරජාණන් වහන්සේ තාම පහළලා නැහැ. ඒක ගැන කතා කරන්න ඕනේ මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 80000 වෙච්ච කාලෙට. හැබැයි ඒ කාලෙදිත් මේ ආත්මේ නැත්නම් මේ බුද්ධ ශාසනය වීරිය කරපේ කියලා තමයි ඒක තියෙන්නේ. ඒ කියන්නේ මේ බුද්ධ ශාසනය වීරිය අවංකම උත්සාහ කළා නම් ඒ අවංක උත්සාහයේ ප්‍රතිඵලයක් හැටියට කර්මයේ විසින් ඒ කියන්නේ තමන්ගේම පින්බලෙ විසින් තමන් වෙතට අරන් යාවි. එහෙමයි වෙන්නේ. මොකද ලොකු සරන්සා දැන් අර විරිය ආවහම විරිය ලබා ගන්න තමුන්ට ඒකේ තියෙන අර මේ ඇති කර ගැනීමට ඒ උත්සාහය අදිෂ්ඨානය ඇති කර ගැනීමට දැන් මෙතන කියලා තියෙනවා ජාති ජරා මරණ ව්‍යාධි ඒ විදිහට බලන්න කියලා. එක තැනක කියලා තියෙනවා අනිත් තැන සම්පජාන්‍ය පාවිච්චි කරන්න කියලා තියෙනවා. තවත් තැනක කියන්න කියලා තියෙන්නේ ලෞකික සහ ලෝකෝත්තර තමා දැන්ට මේකෙන් ලබාගෙන තියෙන සුවේ යම්කිසි දෙයක් තියෙනවා නම් ඒකෙන් විරිය ලබා ගන්න කියලා බුදුන්ගේ ගුණ මෙනෙහි කරන්න කියලා. තමන් තමාටම තමයි ඉන්නේ. ඒ කියන්නේ තමන් ඒක ඇති කරගෙන ඉස්සරහට යන්න ඕන කියලා. අනිත් එක අර උපන් විරිය සනූපන් මේ කුසල් අකුසල් ප්‍රහාණය කරන ඒ යනාදී ක්‍රමවේදයන් භාවිතා කරන්න කියලා. කොහොමද ලොකු සන්නාංශ ඒක ඇත්තටම ඒ සීළු දේ ගැනම අපි එකතු කරගෙන යන්න ඕනේ ඒ ගමනේ. මම නම් කියන්නේ ඒ කියන්නේ මට තේරිච්ච හරිට මේ වීරිය කියන එක තන්නි කරම පෙර ආත්මෙන් කරන ලද පිනත් කියන එකක්. එතකොට මේ ජීවිතේ ඒ පිනේ පිළිහෙල තමයි අපිට වීරිය කරන්න තියෙන්නේ. ඒකතර වීරිය හීන වේගන යනකොට අර ජාති ජරා වර්ණ ඒක තමයි ඒ විදිහට මතක් කරන්න ඕනේ. දැන් ගොඩාක් වෙලාට වෙන්නේ වීන හීන වීරියනවා කියන්නේ හීන වීරියෙන් හේතුවක් වෙනවා. එක්ක බාහිර අරමුණට හිත ඇලියාම, එක්ක ඉන්ද්‍රිය අසංවරේ, වැඩිපුරම ඉන්ද්‍රිය අසංවරේ හීන වීරියට ප්‍රධානම හේතුව. ඊළඟට හීන වීරියට ප්‍රධානම හේතුව වෙන්නේ ගැටීම, ද්වේෂය. දැන් බුද්ධ කාලේ අපි ගත්තොත් අර හීන වීරියක් ඇති වුණා මහා පින්වන්ත කෙනෙකුට. ඒක තියෙනවා බාගිනී සංඝරක්කිත කියලා අර පොඩි නමකට. ඒ පොඩි නම බොහොම ආශාවෙන් ඒ පොඩි නමට වස්වසලා සිවුරක් හම්බ වුණා. එතකොට ඒ සිවුර අරගෙන මේ උන්වහන්සේගේ පොඩි නමගේ ගුරු ස්වාමීන් වහන්සේ බහ දකින්න ගියා. ගුරු ස්වාමීන් වහන්සේ මාමා බහ දකින්න ගියා. ගිහිල්ලා සිවුර පූජා කළා. ඒත් මාමා රහතන් වහන්සේ සිවුර පූජා කරාට පස්සේ ඉතින් උන්වහන්සේ ඉතින් සිවුරක උමනාකමක් නැහැ නේ. උන්වහන්සේ සිවුර පැත්තකට දාලා පොඩි නම හිතුවා දැන් ඉතින් එහෙනම් අපේ මේ ගුරු දේවන් වහන්සේට අපින් වැඩක් නැහැ. අපි නිකන් අතැල්ල දාලා වගේ මම මෙච්චර මහන්සිලා මෙච්චර දුර පයින් ඇවිල්ලා පිරිකරක් අරන් ආවා, මේ පිරිකර බාරගත්තේ නැහැ කියලා දැන් ඔන්න ඒ විදිහට කල්පනා කරන්න ගත්තා. ආරගෙන හිතුවා දැන් එහෙම කලකිරීමෙන් ඉන්නකොට දැන් ගුරු හාමුදුරන්ට තේරුණා මේ පොඩි නම කලකිරීමෙන් ඉන්නවා කියලා. තේරිලා කිව්වා මේ පොඩි නම මට පොඩ්ඩක් පවන් සලන්න කිව්වා. දැන් පොඩි නම දැන් වට ආතින් පවන් සලසල ඉන්නවා. ඒ ආතේ දැන් පොඩි නමට ගැටීමක් ඇති වෙන ගුරුවරයාත් එක්ක. දැන් බලන්න දැන් උපන් වීරිය නැතුව ගියා. දැන් වීරිය කියන එක පවත්ව ගන්න අමතක වුණා. ඒ ගැටීම පොඩි නමට. දැන් පොඩි නමට දැන් ගුරුවරයා කිරේ ගැටුණා හිත. එළ වීරිය ආතේල හිතුවා පොඩි නම දැන් ඒක දැක්ක ගුරුහාඳුරු. දැකලා කිව්වා පවන් සලන්න කිව්වා. ඒතකොට දැන් පොඩි නම පවන් සලන ගුරුහාඳුරු. ගුරුහාඳුරු ඇස්වල ගහගෙන ඉන්නවා දැන් ආංශි පුටුවේ. ඒතකොට රහතන් වහන්සේ. පොඩි නම හිතනවා දැන් ඉතින් ඉඳලා වැඩක් නැහැ. දැන් මම පවන් සල්ලා හිමීට වන්දනා කරලා මම යනවා සිවුරත් අරන්. දැන් පොඩි නම කල්පනා මම ගිහිල්ලා සිවුර විකුණනවා. දැන් හිතුවා සිවුර විකුණලා මේ එළ දෙනක් ගන්නවා.
එලදිනක් අරගෙන ඊට පස්සේ කිරි කිරි අරගෙන කිරි විකුණනවා. කිරි විකුණලා තවත් එලදිනක් ගන්නවා. අරන් හිම් මම ඒ ඊට පස්සේ ඒකට එලදින දෙන්නෙකුගෙන් කිරි විකුණනවා. හිමින් හිමින් ගව පට්ටියක් දා ගන්නවා. ඊට පස්සේ මම හොඳ තැනකින් කසාදයක් කරගන්නවා. කසාදයක් කරගෙන ඊට පස්සේ හිතුව පුතේක් හම්බුනාට පස්සේ මම පුතත් එක්ක පුතයි අපේ හාමිනේයි මමයි කරත්තේ නැගලා එනවා. ඇවිල්ලා මම මෙහෙම පිරිකරන්න මේ මීට වඩා හොඳ එකක් මම අරන් එනවා මේ අනායක හඬ දෙන්න. එතකොට බැරි වෙලාවත් මේ ළමයා වඩා ගන්න කීප වෙලාවේ ළමයා අතෑරුණොත් එහෙම බිරිඳගෙන් තැන නොතැන බලන්නේ මම දෙකක් දෙනවා කියලා අර වටාපත් උස්සලා ගුරු හාමුදුරන්ගේ හිසට තමයි ගැහුවේ. දැන් ගුරු හාමුදුරු මේ සිද්ධි ඔක්කොම යාගේ හිත දිහා බලාගෙන ඉන්නවා. දැන් ගුරු හාමුදුරන් මේ ඔක්කොම පේනවා. දැන් ගුරු හාමුදුරන පොඩි නම හාමිනේට මේ බැට දෙන්න ගොහින් මට බැට දුන්නේ කිව්වා. කීපකම අර පොඩිනම බය වෙලා පටපත් දාලා දුවන්නේ හදන පැනලා දුවන්නේ යනවා. අනිස් ස්වාමීන් වහන්සේ ලොක්කම එකතු වෙලා අල්ල ගන්න පොඩිනම. අල්ලගෙන බුදුරජාන් වහන්සේ ගාවට එක යනවා. මේ රහත් වෙන පින තිබිච්ච කෙනා ඒ බලන්නේ වීරිය මිස් වෙච්ච තැන. වීරිය ගිලිහුණාට පස්සේ මොකද අපේ ස්වභාවයෙන්ම හිතේ තියෙන්නේ ලෝභ දෝෂ මෝහ. ස්වභාවයෙන්ම හිතේ කියන්නේ කාලය තිස්සේ පුරුදු කළා තියෙන එක. ඒ නිසා දැන් අර බලන්න රහත් වෙන්න පින තියෙනේ උන්වහන්සේ රහතන් වහන්සේ නමකටපත් වුණා. රහත් වෙන්න පින තියෙන කෙනා අර චූටි සිද්ධියෙන් ප්‍රමාද වීමෙන් එකපාරට ඒ සිත අකුසලී විසින් වැළඳගත්තු හැටි. එතකොට බලන්න මේ රහත් ඵලයට පත් වෙන්න තිබිච්ච හිත අකුසලී වැළඳගන්න මහ වෙලාවක් ගියේ නැහැ. බැරි වෙලාවත් එදා ඒ පොඩි නම පැනලා ගියා නะ. ආයි මහණ වෙන්නේ නැහැ. යයි හර ඉපාවිච්ච වෙලාවක නේද ඉපාවිච්ච වෙලාවක හිටියේ සංවේදී තත්වයකටපත් වෙලා ඒ තැනදීමක ඉපාවිලා ඉතින් ඒ වගේ අර අපි වීරිය ගැන කතා බුදුරජාන් වහන්සේ ඒකයි වීරිය ගොඩාක් ප්‍රශංසා කරලා තිනවා. එක තැනක උන්වහන්සේ දේශනා කරලා තිනවා මහණෙනි කෙනෙකුට සමතේ වැඩෙන්නේ නැති වෙන්න පුළුවන්. විදර්ශනාවත් වැඩෙන්නේ නැති වෙන්න පුළුවන්. සමත විදර්ශනා දෙකම වැඩෙන්න පුළුවන්. නමුත් ඒ කිනා වීරියම කළ යුතුයි කියනවා. එතකොට අපිට තේරෙනවා යම් කිසි විදියකින් වීරිය කරනවා. දැන් අපි සමහර විට කියන චෛත්‍ය මළු අතුග ගා ඉන්නකොට, බෝ මළු අතුග ගා ඉන්නකොට අකුසල් සිත් පහළ වෙන්නේ නැත්නම් එයා වැඩිපුර ඒක කරන්න ඕනේ. එතකොට ලකුසන්නේ ලෝකෝත්තර වශයෙන් සහ ලෞකික වශයෙන් බලන්න කියන්නේ යම් කිසි දෙයකට හීන වීමකදී තමන් ලබාගත් දෙයක් තියෙනවා නම් ජයග්‍රහණයක් ලෝකෝත්තර වශයෙන් ඒතනත් ඒ අදිෂ්ඨානයෙන් පොඩ්ඩක් ඔක පවත්වාගෙන යා හැකි කියන එක. මෙහෙමයි. දැන් ලෝකෝත්තර වශයෙන් අපි ගත්තොත් සමාධියක්. දැන් බුද්ධ කාලේක රහතන් වහන්සේ නමකට එහෙම එකක් වුණානේ. උන්වහන්සේට ගෝධික කියන රහතන් වහන්සේට එහෙම එකක් වුණා. උන්වහන්සේ සමාධියක් උපද්දවා ගත්තා. ඒ සමාධිය උපද්දවා ගත්තාම උන්වහන්සේට ඒ සමාධිය පිරිහිලා ගියා. පවත් ගන්න බැරුව ගියා. ඊට පස්සේ ආයත් වීර්ය කළා ආයත් උපද්දවා ගත්තා. ආයත් පවත් ගන්න බැරිුණා. මේක හත් වතාවක්. හත් වෙනි වතාව කල්පනා කළා. දැන් මම මේ සමාධියක උපදවා ගත්තා. මේක පිරින් ඉස්සලා මේ සමාධිමත් සිත රැකගෙන මම මැරෙනවා කියලා හිතාගෙන දෙලපිහියෙන් බෙල්ල කපාගෙන ලෑස්ති වුණා. එතකොට විදර්ශනා ප්‍රඥාව, ඒ කියන්නේ සමාධියත් වඩලා විදර්ශනාව මෙනෙහි කරමින් තමයි මේක කරන්න හදන්නේ. හරියට එතනට ආපු ගමම බෙල්ල කපන්නේ ඒක. එතකොට මාර්යා කියන බුදුරජාන් වහන්සේට ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේගේ ශිෂ්‍ය නමක් ශ්‍රාවක භික්ෂුවක් අන්න මේ හිස මේ දිවින සාගන්න යන වහාම නවත්වන්න කියනවා. එතකොට මාර්යා දකිනවා මේ හිත වැඩිගෙන යනවා කියලා. ඒකයි වහාම නවත්වන්න කිව්වේ. බුදුරජාණන් වහන්සේ බලන නෑ නවත්වන්න දෙන්නේ නෑ එහෙමත් වෙනවා කිව්වා. ඒකද උන්වහන්සේ දන්නවා මේ එකකින් පිරිනම් පානවා කියලා. ඉතින් ඒ වගේ අර ඒ කාලෙත් සමාධිය නැති වෙච්ච අවස්ථාවල් තිබුණා. ඉතින් සාමාන්‍ය භික්ෂුන් වහන්සේලා ගොඩාක් හිටියා. වීරිය ඇති කරගන්න අපහසු භික්ෂුන් වහන්සේලා ගොඩාක් හිටියා. දැන් එතකොට ඒ කියන්නේ මේ කොහම වුණත් අපි දැන් පටිච්චසමුප්පාද න්‍යාය තුළ අපි දන්නවනේ හැම එකක්ම සිද්ධ වෙන්නේ පටිච්චසමුප්පාද රටාවට කියලා. ඒතර පටිච්චසමුප්පාදයෙන් බැහැර වෙන්නේ නැහැ. ඒ පටිච්චසමුප්පාද න්‍යාය තුළ තමයි වෙන්නේ. දැන් අපි ගත්තත් කුසල් දහම් අපිට වැඩිලා තියෙනවා නම් පිර ආත්මවල කලින් කල ආත්මවල අපි රැස් කරා වූ පුණ්‍ය ධර්මයන් තමයි තියෙන්න ඕනේ. ඒතර මේ පුණ්‍ය ධර්මයන් අයිති කර්මයට, කර්ම විපාක වලට. ඒව සංස්කාර හැටියට තියෙන්නේ. ඒව තමයි කලින් කලට ඇවිල්ලා අපිට උදව් කරන්නේ. ඒ නැත්තම් අපිට භවනා කිරීමට සිතක් තිබිච්ච පමණින්ම අපිට ඕන හැටි සිත වැඩින්නේ නැහැ. ඒ කියන්නේ ලොකු සන්නස කියන්නේ දැන් ලෞකික වශයෙන් ගත්තත් දැන්ට තියෙන අපිට ඉන්න තැන, ඒ කියන්නේ අත් වෙලා තියෙන තැන, සමාජයේ හිමිවීම, ඒ සියලු දේම, ඒ ගැනත් එකෙන් දෛනික පෙරත් යම් කිසි දෙයක් තමයි තියෙන්නේ. ඒකෙන් උත් තමුන්ට වීරියක් උපද්දව ගන්න පුළුවන්. පුළුවන්.
විශේෂයෙන්ම මේ විශේෂයෙන්ම අර මහත්තයා කිව්වා වගේ අර මගේ මුලින්ම ඇහුවනේ සතිපට්ඨානෙත් එක්ක මෛත්‍රී කරුණා ආදී පවත්න්නේ කොහොමද කියලා. මගේ අදහස ඒක තමයි හැම කෙනාගේම හිතේ තියෙන්න ඕනෙත්. මොකද මෛත්‍රී කරුණා නැතුව තමයි මේ ඔක්කොම කරන්න හදන්නේ. එක්ක වාද කරලා එහෙම නැත්තම් තමන් හුවා දක්වගෙන තමන් හරි කියලා හිතාගෙන මේ වගේ ඒ වගේ කර කර දැන් ඔය වාද කර කර එක්ක ගරහලා එහෙමනේ ඔය හදන්නේ මාර්ගේ වඩන්න. ඉතින් ලෝකේ එහෙම වෙන්න විදියක් නැහැ නේ. ඒක ලෝක ධර්මයටත් විරුද්ධයිනේ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මමාර්ගයට 100%ක්ම විරුද්ධයි. මේ ලෝකේ යහපත් පැත්තටත් විරුද්ධයි ඒක. ඒ නිසා ධර්මමාර්ගේ දියුණු කරන්න තියෙන තනිකරම කරුණා, දයා, අනුකම්පා ඒ ඒ මෛත්‍රී ගුණාංගات එක්ක තමයි. එතකොට යාට අපි කොහොම මාර්ගේ වැඩුණ නැත්තත් පින වැඩෙනවා. පින වැඩෙනවා. එතකොට ලොකු සනාසෙන් දැන් ගත්ත බුදු ගුණ, දහම් ගුණ, සංඝ ගුණ එහෙමත් මෙනෙහි කරලා වීරිය ඇති කරගන්න පුළුවන්. පුළුවන් පුළුවන්. දැන් දහම් ගුණ කියන්නේ වීරිය ඇති කරගන්න මෙනෙහි කරන එකක් නේ. දහම් ගුණ වල තියෙන්නේ ධර්මයේ ගුණ මෙනෙහි කරන තියෙන්නේ සතර අපායන් අත්මුදවනවා, සංසාරේ කෙටි කරනවා, සසරෙන් ඈතර කරනවා. එහෙම ධර්මයේ ගුණ තියෙන්නේ විස්තර කර කර. ඒතර ඒ විදිහට ධර්මයේ ගුණ මෙනෙහි කළත් පුළුවන්. ශ්‍රාවක සංඝයාගේ ගුණ, රහතන් වහන්සේලාගේ ගුණ මෙනෙහි කළත් පුළුවන්. බුද්ධ දේශනාවේ තියෙනවනේ ඒ මොකද ඒ ඒ එක තැනක තියෙනවා දේශනා කළා බුදුරජාණන් වහන්සේ මට මතක හැටියට තියෙන විසාකා මහ උපාසිකාවට දේශනා කළා. විසාකාව යම්කිසි මේ අවස්ථාවක මේ මේ වත්තුපම සූත්‍රය වගේ මට මතකයි. දැන් ඒකේ තියෙනවා යම්කිසි අවස්ථාවක බුදුගුණ මෙනෙහි කරනවා නම් ඒ වෙලාවට යාගේ හිත නීවරණයන්ගෙන් යටපත් වෙන්නේ නැහැ කියනවා. යටපත් වෙන්නේ නැහැ. නීවරණයන් තමන්ව පාලනය කරන්නේ නැහැ කියනවා. ඒ කියන්නේ නීවරණ යටපත් වෙනවා. නීවරණ යටපත් වෙනවා. ඒ කියන්නේ ධර්මයේ මෙනෙහි කරනවා නම් ඒවල නීවර යටපත් වෙනවා කියනවා. මේක මේ සංඝ රත්නයේ ගුණ මෙනෙහි කරනවා නම් යටපත් වෙනවා කියන. වස්ත්‍රය පිරිසිදු කරන්න ගන්න උපායක් වගේ කියනවා මේක. කියලා එක එක විදිහට බුදුරජාන් වහන්සේ විස්තර කරනවා. ඒ කියන්නේ එතකොට ඒ විදිහට බුදු ගුණ මෙනෙහි කිරීමෙන්, දහම් ගුණ මෙනෙහි කිරීමෙන්, ශ්‍රාවක සංඝයාගේ ගුණ මෙනෙහි කිරීමෙන් දැන් විශේෂයෙන්ම තියෙනවා අර මහාවංශයේ තියෙනවා රුවන්වැලි මහසෑය ධාතු නිධානෝත්සවයේදී බුදුරජාණන් වහන්සේගේ රූපේ ඉස්මතු වෙලා මේ රුවන්වැලි සෑය මේ ධාතු ගර්භයට ඉහෙලින් යමක මහා ප්‍රාතිහාර්ය දක්වලා තියෙනවානේ. ඒ දක්වපු වෙලාවේ බුදු ගුණ වඩලා දහසක් දෙනා රහත් වුණා කියනවා. බුදු ගුණ වඩලා දහසක් දින ඒ කියන්නේ ඒ ඇති වෙච්ච ඒ ඒකත් එක්ක තමයි වර්ණයන් ඔක්කොම සම්පූර්ණ යටපත් වෙලා මේ බුදුරජාන් වහන්සේගේ ධර්මයේ නේද මේක කියලා සම්පූර්ණ සිහි කරගෙන දහසක් දින රහත් වුණා කියලා තියෙනවා ඒ බුදුගුණ මෙනෙහි කිරීම. ඒක කොරේ ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව මුල් කරගෙන ලොකු සංසේ ඒ වගේම එනවා නේද මෙතන ආයිත් සතිය සහ විරය අතර එකක් ගත්තොත් අර තවත් විරය වැඩිවීමක් හැටියට පෙන්නුම් කරනවා නේද අර නූපන් අකුසල් එහෙමම පාලනය කර ගැනීමත් උපන් කුසල් වැඩිමත් අර ඒ අවස්ථාවේදී සිත සහ විරිය කියන එක සතිය සහ විරිය කියන එක එතන එකතුවක් එතන පෙන්නුම් කරනවා නේද ලොකු සයන්ස්. සතියයි විරියයි සම්මාදිට්ඨිය තුනම එකට. අර ලොකු සයන්ස් කියපු තැනට එතනට එනවා අර ඉස්සෙල්ලා කියපු තැන. සතියයි විරියයි සම්මාදිට්ඨිය තුන එකට තියෙන කියනවා. එතකොට අපි නූපන් කුසල් කියනකොට අර අපි දැන් මෙච්චෙක් වෙලා කතා කරගත්තේ තමයි කැටිකල්ල එතනට දාගන්න ඕනේ. එහෙමද ලොකු සයන්ස්? දැන් මෙහෙමනේ දැන් අපි ගත්තොත් ධර්ම මාර්ගයට ආපු කෙනෙකුට සීල සමාධි ප්‍රඥා තුනම නූපන් කුසල්. ඊළඟට සතර සතිපට්ඨාන, සතර සම්‍යක් ප්‍රදාන වීරිය, පංච ඊළඟට සතර ඉද්ධිපාද, පංච ඉන්ද්‍රිය, පංච බල, සප්ත බොජ්ජංග, ආරයස්ස මාර්ගය ඔක්කොම නූපන් කුසල්. ඔක්කොම නූපන් කුසල්. නූපන් කුසල්. ඊළඟට මෛත්‍රී ධ්‍යාන, නූපන් පින් ඒවා. එතකොට ඒවා තමයි ඇත්තට අපි වඩන්නේ. වඩන්න ඒවට ආස කරනවා. දැන් හුඟක් වෙලාවට කට්ටිය කුසල් කිව්වම දන්නේ මොකද්ද මේ වඩන්න තියෙන්නේ ප්‍රහාණය කරන්න ඕනේ මොකද්ද කියලා. එතකොට යන්නේ සාමාන්‍යයෙන් අපි ඔය සාමාන්‍ය ගන්න අපි පොඩි පොඩි දේවල් ගන්න පොඩි පොඩි ඒවා ගන්න. උපන් කුසල් ඒ ඔක්කොම. එතකොට දැන් උපන් අකුසල් තියෙනවා අපි ළඟ. ලෝභය. උපන් අකුසල් තියෙනවා. ద్వේෂය, මෝහය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, මාන්නය, බද්ධ වෛරය එකට එක කිරීම, තරඟයට වැඩ කිරීම ඒ ඔක්කොම තියෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ කාය සූත්‍රය දේශනා කරනවා. මහණෙනි වචනේ සංවර කර ගැනීමෙන් වචනෙන් සිද්ධ වෙන අකුසල් පාලනය කරන්න පුළුවන් කියනවා. කාය සංවර කර ගැනීමෙන් කාය සිද්ධ වෙන අකුසල් පාලනය කරන්න පුළුවන් කියනවා. දෙකක් පුළුවන්. නමුත් මහණෙනි යම යං ක්‍රෝධ, වෛර, මාන, ඊළඟට ඊර්ෂ්‍යා, තරහ, ගුණමකුකම් ගුණමකකම් කියන්නේ ಗುಣ පෙනිපෙනී තව කෙනෙකුගේ ಗುಣ ගැන කතා කරද්දී අනි යන්න ඔය මොන ಗುಣද කියලා ඒ පුද්ගලයාගේ ಗುಣ මකල කතා කරනවා. ඒ ಗುಣමකකම් ඊළඟ එකට එක කිරීම අසවලා මේ දේ කළා මම කියලා එයා හිතෙන් තරගයක් හදා ගන්නවා.
ඒක අපි මම්මක හරි පින්කම කරා කියලා. එතකොට තවහරු කෙනෙක් හිතෙන් තරගයක් හදාගන්න ආර්යා දැන් රටට පේන්න පින්කම් කරා අදින්නක් කොහොම අපි නම් පින්කම කරන එන්න හිතෙන් තමන් හිතෙන් තරගයක් හදාගන්නවා. මේ වගේ හැමතැනම තියෙන මිනිස්සු දේශපාලනඥයෝ නළු නිළියෝ ගායකයෝ හැමෝම හදාගන්නවා මේවා. මේ හිතෙන් තරග හදාගන්නවා. ඒකට කියන්නේ තරඟයට වැඩ කරනවා කියලා. එතකොට තරඟයට වැඩ කරාම තමන්ගේ චේතනාවේ තියෙන කුසල එනිමේ තව කෙනෙක් යටපත් කිරීමේ ආසාව. එතකොට ඒක පිනක් බවට පත් වෙන තියෙන අවස්ථාව ආඩුයි. ඉතින් මේ ඔක්කොම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පඤ්ඤාය දිස්වා දිස්වා පහතබ්බා. ප්‍රඥාවෙන් දැක දැක ප්‍රහාණය කළ යුතුයි කියනවා. එතකොට ප්‍රඥාවෙන් දකින්න නම් ඒකේ ආස්වාදේ ආදීනව නිස්සරණ එතනම දකින්න ඕනේ. ඒ මොකද ඒක ආස්වාදයන් නිසා නේක යන්නේ. නමුත් ඒකේ ආදීනවත් තියෙනවා. ඒක අතහැරීම තමයි නිස්සරණය වෙන්නේ. ඒකට ප්‍රඥාවෙන් දැක දැක තමයි මේ අකුසල් ප්‍රහාණය කරන්න ඕනේ කියලා ලොකු අකුසල විස්තරයක් තියෙනවා අංගුත්තර නිකායේ කාය සූත්‍රයේ. එතන ලොකු සන්නසි දැන් මේ අපි ගත්තොත් එහෙම ඉස්සෙල්ලා අපි කිව්වනේ ඔය ආරම්භක අවස්ථාවක්, නික්කම් අවස්ථාවක්. එතකොට අන්න එතන අවසාන අවස්ථාව කියන්නේ ආරම්භ ධාතු, ආරම්භ ධාතු, පරාක්‍රම ධාතු. දැන් ඒ තුන ගන්න එතනදීද ගන්න? නෑ මෙහෙම දැන් ආරම්භක එක තමයි අපි පළමුවෙම කරන එක පටන් ගනිල්ල. ඒ කියන්නේ අර සීලේ, කාය සහ වචී. ඔව් වචී, සීලේ. සීලේ. ඔව්. නික්කම අවස්ථාවේ තමයි යා තදංග ප්‍රහාණය වෙන්නේ. ඒකෙන් සමාධිය දිනු කරගෙන මාර්ගය වඩන්න යටපත් කරගන්න. ඊට පස්සේ තමයි මේ පරාක්‍රම කරලා දැඩි වීරියක් ඇති කරගෙන අකුසල් දුරු කරනවා. දැඩි වීරියක් ඇති කරගෙන අකුසල් දුරු කරනවා. ඒ දැඩි වීරියක් ඇති කරගෙන අකුසල් දුරු කරන්න නම් මාර්ගයෙන් උදව්ව තියෙන්න ඕනේ. කියන්නේ තමන් තුළ වැඩිච්ච ධර්ම මාර්ගයක් තියෙන්න ඕනේ. ඒ ධර්ම මාර්ගයෙන් තමයි උදව්ව ගන්න වීරියට. ඒ ධර්ම මාර්ගෙන් උදව්වක් නැත්තම් යාගේ වීරිය පවත්වන්න බෑ. ඒ වීරිය මැඩගෙන ආය අකුසල් මතුවෙන්න පුළුවන්. පිනමදියෙක් කියලා. පිනමදියෙක් කෙනා. පින බලවත් එක්කෙනාට ඒක වෙන්නේ. එතන තමයි කුසල්. කුසලය ගැන ඇත්තටම අපි අවබෝධයක් තිබිය යුත්තේ මොකද මේ කුසලය කියන්නේ කියලා කල්පනා කළා. මේ අපි ගමු මහා කස්සප මහ රහතන් වහන්සේගේ මේ මේ ගිහි ජීවිතේ. මහා කස්සප මහ රහතන් වහන්සේ ගිහි ජීවිතේ පිප්පලි මානවක. එතකොට මහා කච්චා මහ රහතන් වහන්සේ විවාහ වුණා. බද්දා කාපිලානි. එතකොට ඒ පිප්පලි මානවකයි මේ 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 පිප්පලි මානවක විවාහ වෙන්න කැමති වුණේ නැහැ. එතකොට අන්තිමට රත්තරන් වලින් රූපයක් හදලා දුන්නනේ මේ જાති ලස්සන ගැල්ලමෙක් හම්බුනත් මං විවාහ වෙන්නම් කිව්වා මේ බේරෙන්න බැරි තැන. අන්තිමට බැලුවන් පස්සේ සාගල නුවර ඒ જાති එක්කෙනෙක් හිටියා. ඉතින් ගෙදරින් ඇවිල්ලා එක්කන් පස්සේ කිව්වා නෑ මට පුද්ගලිකව කතා කරන්න ඕනේ කිව්වා මේ පිප්පලි මානවක. ගිහලා යාට කිව්වා නංගි මට විවාහ වෙන්න කිසිම අවස්ථාවක් අවශ්‍යතාවයක් නැහැ. මං ඒකේ මග අරින්නේ මේ රත්තරන් රූපේ හැදී මගේ කර්මයට ඔයා මේ මේ රූපේ වගේ ඔයා ඉන්නවා කිව්වා. එතකොට ගෑන් ළමයා කියනවා අයියන්ටි මටත් කිසිම අවශ්‍යතාවක් නැහැ විවාහ වෙන්න. මට මේ මට ඕනේ මේ බ්‍රහ්මසාර වාසය කරන්න මගේ ජීවිතේ. මේ ඒ නිසා මගේ කර්මයට ඔයා හම්බ වුණේ කිව්වා. එතකොට දැන් මොකද කරන්න කියලා. එතකොට මේ පිප්පලි මානවක කිව්වා නෑ එහෙනම් අපි විවාහ වෙලා බ්‍රහ්මචාරී වාසය කරමු කිව්වා. බලන්න උපන් කුසල් වල බලේ ඊළඟට සංසාරේ පුරුණද පාරමී ධර්මයන්ගේ බලේ. ඉතින් මේ මේ මහෝත්තම යුවතිපති දෙන්න දැන් විවාහ වෙලා ස්වාමියා බිරිඳ ඇඳේ මැද්දෙන් තිබ්බ මල් මාලය මල් මාලෙ මෙහෙම තිබ්බ දෙකට මේ පැත්තෙන් එක තියෙන මේ පැත්තේ එක මාලයක් තියෙනවා කිව්වා ඔයා කවදා හරි රාගසිතක් කිපෙද්දෙව්වොත් ඒක දැනගන්න මේ මල් මාලෙන් කිව්වා මේ මල් මාලෙ ඔයාගේ පැත්ත පරවෙන්න ඕනේ කිව්වා මම රාගෙහි පැද්දෙව්වොත් මගේ පැත්ත පරවෙන්න ඕනේ දින දෙපැත්තේ නිතියනවා ඇඳේ මේ බුද්ධ කාලෙ වෙච්ච සිද්ධිය මල් මාලෙ පරවුන්නේ අවුරුදු 7ක් කොහොම කුසල් බලයක්ද ඒකයි මම ඔයි කියන්නේ පින කියන එක එන්න ඕනේ කියලා මේ මේ සසරෙන් රැස් කරපු එකක් කියලා කොහොම වීරියද එතකොට වීරිය අදිෂ්ඨානේ මේ බල කොහොම තිබෙච්ච එකක්ද ඊට පස්සේ කොහොම හරි මේගොල්ලෝ ඊට පස්සේ මේ දෙන්නම එකතු වෙලා දෙන්න මේ බුදු මේ මේ මොකද්ද පිප්පලි මානව කල්පනා කරනවා මේ ලෝකේ අරහත් සම්මා සම්බුදු කෙනෙක් මේ ලෝකේ වැඩ ඉන්නවනම් උන්වහන්සේ වෙනුවෙන් මාගේ පැවිදි වේවා කියලා තමම තනිම හිස බාගෙන සිවුරු පුරව ගන්නවා අර වෙනම යන ආරාමයකට. එතකොට දවසක් බුදුරජාන් වහන්සේට මුණ ගැහෙනවා. ඈතදීම බුදුරජාන් වහන්සේ දැකපු ගමන් මේ මහා කස්ස මහ රහතන් වහන්සේ හිතනවා මේ ඉන්නේ මාගේ ශාස්ත්‍රුන් වහන්සේ. මම උන්වහන්සේගේ ශ්‍රාවකයා. මේ ඉන්නේ මාගේ ශාස්ත්‍රුන් වහන්සේ. මම උන්වහන්සේගේ ශ්‍රාවකයා. මේ සුගතෙන් වහන්සේ මාගේ ශ්‍රාවක කියලා ඉක්මනට ගිහිල්ලා බුදුරජාන් වහන්සේ ගාව මේ දෙපා වැඳලා දෙපා වැළඳගෙන ස්වාමීනි මම ශ්‍රාවකයා වෙමි කියනවා.
බුදුරජන් වහන්සේ භික්ෂුන්ට කියන මහණෙනි මේ මහා කස්සප වෙන කෙනෙකුට කිව්වනම් මේ කතාව ඒ කෙනාගේ හිස ගැලවිලා වැටෙනවා කියනවා. එතකොට බලන්න මේ මොනවද මේ සංසාරයේ පුරණ ලද රැස් කරන්නා වූ පින් බලේ. ඒ රැස් කරන්නා වූ පින් බලේ තිබිච්ච අයට දේශනා කරපු ධර්මයක් තමයි අද අපි අහන්නේ. අපි මේ හදාරන්නේ ඉගෙන ගන්නෙ. එතන අපිට තියෙන ඕනේ නිහතමානී ආකල්පයක් ඒ ඒක ගැන මේ අපිකම මේ ජීවිතේම ධර්මය අවබෝධ කරන්න ඕනේ කියන මහා ශ්‍රද්ධාවකින් නැත්නම් මේ බුද්ධ ශාසනයම අවබෝධ කරන්න ඕනේ කියන මහා ශ්‍රද්ධාවකින් අපි ඉගෙන ගත්තොත් අපිත් පින්බලේ වේගෙන් වැඩෙන්න ගන්නවා. එතකොට විරියට ඍජුවම එක සම්බන්ධතාවය ඍජුවම සම්බන්ධතාවය තියෙනවා. නැන් අවසර ලොකු සන්නාස අප කිටි ග්‍රාමයකට පාලක මෙතිට ගොස් නැවත වතාවක් අපි දහම් කතිකාවතත් සමග නමෝ බුද්දාය සතහම් කතිකාව අසර ලක්ෂණස ලක්ෂණස දැන් ඔය කාය සූත්‍රයෙන් වගේම දැන් අපි දන්නවා ආහාර වශයෙන් ඔය අපි දකිනවා සාමාන්‍ය මනුස්ස සංචේතන ආහාර කැබලිකාර ආහාර ඒ වගේ ඊට අමතරව අපි ගත්තොත් දැන් මේකේ තියෙනවා බුද්ධංගයන්ට ලැබිය යුතු ආහාර මොනවාද නීවරණයන්ගේ ආහාර මොනවාද සාමාන්‍ය ආහාර මොනවාද ඔන්න ඔයවැනි විදයකට විස්තරයක් කරලා තියෙනවා. ඒ විස්තරේ කොයි විදිහටද ලකුසනස් අපි ගතියොත් ඒක. ඒකේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ ඒකේ විස්තරේ වෙන්නේ මහණෙනි මේ හැම දෙයක්ම එතන ආහාරය කියන්නේ හේතු වන කාරණයි. ඒ කියන්නේ මේ හැම දෙයක්ම ආහාර ඒ කියන්නේ උපකාරක ධර්මයන් නිසා ඇති වෙන දේවල්. උපකාර ධර්මයන් නැතුව ඇති වෙන දේවල් නෙමෙයි කියනවා. අපි ගත්තොත් කාමච්ඡන්දය කාමච්ඡන්දය කියන එක මේ අනාහාරව ඒ කියන්නේ ආහාරයෙන් තොරව ඇති වෙනව නෙමෙයි. ඒකත් හේතු නිසා ඇති වෙන්නේ. ව්‍යාපාදේ හේතු නිසා ඇති වෙන්නේ. උද්දච්ච කුච්ච හේතු නිසා ඇති වෙන්නේ. ඒක තියෙන්නේ මහණෙනි මේ කාම අරමුණයි රාග අරමුණයි අයනුස මනසිකාර නිසා කාමච්ඡන්දය හට ගන්නවා කියන එක. ඒක තමයි ඒක තියෙන ආහාරි පටිඝ අරමුණයි අයනුස මනසිකාරේ නිසා මේ ඒ නියුරණේ හට ගන්නවා කියනවා. ඒ වගේම උන්වහන්සේ දේශනා කරනවා මේ ඒ වගේම තමයි කියනවා කාමච්ඡන්දය ප්‍රහාණය කරන කායानुපස්සනාවයි යෝනිසමනසිකාරය ආවොත් කාමරාගය ප්‍රහාණය වෙනවා කියනවා. මෙත්තා චේතය විමුක්තිය යෝනිසමනසිකාරය ආවොත් පටිඝය ප්‍රහාණය වෙනවා කියන එක. ඉතින් ඒ වගේ අර හැම එකක්ම ආහාරයෙන් ගන්න. බුද්ධංග පවයි ඒ හැම එකකින්ම තේරෙන්නේ ඔක්කොම හේතුඵල ධර්ම. හේතුවක් තියෙනවා නම් ඒකට ඵලයක් තියෙනවා. ඒකනේ මහත්තයා බුදුරජාන් වහන්සේ දේශනා කළා මහණෙනි යම්තාක් මේ ලෝකේ හේතුන්ගෙන් හටගත්තු සංස්කාරයන්ගෙන් හටගත්තු හේතු ප්‍රත්‍යයෙන් හටගත්තු යමක් ඇද්ද ඒ සියල්ල අතර ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අග්‍රය කිව්වා. ඒ කියන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයත් හේතු ප්‍රත්‍යයෙන් හටගත්තු එකක්. ඒක මේ ලෝකේ හටගත් සියලු දේ අතර අග්‍රය කිව්වා. ඒ කියන්නේ අපි කතා මේ ලෝකේ සම්මත තියෙනවනේ වටිනා දේවල් රන් රිදී මුතු මැණික් නොඑක ආකාරයේ වටිනා දේවල් ලෝකේ කතා වෙනවනේ මේ අසවල් අසවල්. නමුත් ඒව හැම එකකින්ම තියෙන බොහොම සීමිත ආගයක්. ඒකෙන් කරන්න පුළුවන් සීමිත දෙයක්. නමුත් ආර්ය අෂ්ට මාර්ගයෙන් එහෙම නෙමෙයි. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තුළ පුද්ගලයා ප්‍රවේශ වීමෙන්ම පුද්ගලයා සතර අපායන් අත් මිදිනවා. ආර්ය අෂ්ට මාර්ගයේ තවදුරටත් ගමන් කිරීමෙන් පුද්ගලයා ආත්මභාව දෙකකට තුනකට තමන්ගේ ගමන සීමා කරගන්නවා. ආර්ය අෂ්ට මාර්ගයේ තවදුරටත් ගමන් කිරීමෙන් පුද්ගලයා අනාගාමී වෙනවා. කාම ලෝක ඉක්ම යනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්පූර්ණ වීම පුද්ගලයා සියලු භවයන් සියලු ලෝක ධාතු ඉක්මවා යනවා. එතකොට එහෙම දෙයක් ලෝකේ එහෙම දෙයක් ඒ කියන්නේ ඔය සම්මා දිට්ඨි ආදී මාර්ගංග අට. ඒකයි බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ මෙන්න මේවා තමයි කියනවා හේතු ප්‍රත්‍යයෙන් හටගත් දේවල් අතර අග්‍රමදේ. එතකොට දැන් ওই බොජ්ජංග ගැනත් උන්වහන්සේ විස්තර කරනනේ බොජ්ජංග හේතු ප්‍රත්‍යයෙන් හටගත් දේවල්. දැන් අපි ගත්ත ධම්මවිචේ බොජ්ජංගේට ධර්මයේ මෙනෙහි කිරීමේ යොනුසු මනසිකාර්යෝම නැහැ. එතකොට සතිපට්ඨාණයේ සතිපට්ඨාණි පීඨීමේ යොනිසු මනසිකාරියුම නැයි. එතකොට තමයි මේ සති සම්බොජ්ජංගේ වැඩෙන්නේ. විරි සම්බොජ්ජංගෙත් ඒ ඔක්කොම හේතු ප්‍රත්‍යයෙන් හටගන්න දේවල්. එතකොට හේතු ප්‍රත්‍යයෙන් හටගන්න දේවල් බව අපි දන්නේ නැතුව අපි නිකන් අදිෂ්ඨාන කළොත් මට මේ අසල් බොජ්ජංග වැඩිවා මේ බොජ්ජංග වැඩිවා කියලා හේතු ප්‍රත්‍යයෙන් තුර බොජ්ජංගෙක් වැඩින්නේ නැහැ. හේතු ප්‍රත්‍යයෙන් තුර අදිෂ්ඨාන කරපු කිසිම දෙයක් වැඩින්නේ නැහැ. මොකද හේතුවක් නිසා හටගන්න ධර්මතාවයක් නම් ඒක හේතු ඒක බුදුරජාණන් වහන්සේ උපමාවකින් දේශනා කළානේ. උපමාව තමයි මහණෙනි කිකිලියක් ඉන්නවා කිව්වා. මේ කිකිලිය බිත්තර 8ක් හරි 10ක් හරි දානවා කිව්වා. දහලා මේ කිකිලියට බිත්තර රැකීමේ අදහසක් නැහැ කිව්වා. නමුත් මේ කිකිලියගේ බලාපොරොත්තුවක් තියෙනවා පැටව දකින්න.
මේ කිකිලි කියනවා කිව්වා අනේ මේ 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 බිත්තර ටික හෙට මෝරාවා අනිද්දා බිත්තර පැලි පැටව එළියට ඒවා කියලා කිකිලි ඔහේ යනවා රස්තිය ආදී බුදුරජාණන් වහන්සේ වදාළ මහණේ කිකිලි ගදාස ඉෂ්ට වෙන්නේ නැහැ කිව්වා මොකද හේතුව මේ බිත්තරේ රකිලා නැහැ කිව්වා මහණෙන් තවත් කිකිලක් ඉන්නවා කිව්වා කිකිලිට අදහසක් නැහැ කිව්වා පැටව බලන්න නමුත් කිකිලි කරනවා කිව්වා බිත්තරේ රකින එක ඒ කාර්යය කිකිලි බිත්තරේ රත් කර කර කුකුල් ගඳ ගස්ස ගස්ස බිත්තරේට බිත්තරේ රක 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 ඉන්නවා කිව්වා කැප වෙලා එතකොට කාලයක ඇවෑමෙන් බිත්තරේ ඇතුලේ ඉන්න සතා මෝරලා කටුව සිදුරු කරගෙන එළියට එනවා කිව්වා මහණෙනි මෙන්න මේ වගේ කිව්වා අවබෝධයෙන් නිරන්තරයෙන් ඒක කර කර ඉන්න කිව්වා අවබෝධ වෙයි කිව්වා එතකොට මේ අපි ටිකක් කළා දැන් අපිකම දැන් කිකිලි දවස් හත් දෙකක් බිත්තරේ රැකලා පැටිය මෝරලා තියෙන බන්ද කිකිලි හොටින් කෙටුවත් බිත්තරේට කිසි දෙයක් නැහැ කිකිලිට තව දේශනාවක් තියෙනවා වාසි ජටෝපම සූත්‍රය කියලා ඒකේ බුදුරජාණන් වහන්සේ වදාළා මහණෙනි වෑය තියෙනවා කිව්වා මිනිස්සු මේ ගස්කොලන් කපන වැය කියන පොරවෙන් කපලා අර ලෑල්ල පතුරු ගහන පෙතලි තලයේ තියෙන මේ ආයුධේ. ඉතින් මහණෙනි කාලයක් යනකොට මේ වැයේ දැන් වැයෙන් දවසක් බාසුන්නේ නැහැ මේ මේ පොල්ලි පතුරු ගහනවා. ගහලා මිට දිහා බැලුවට මිට ගෙවිලා නැහැ. ඊට පස්සේ තවත් කාලයක් යනකොට වැය මිට ගෙවිලා. කාලයක් යන්න ඕනේ කියනවා තේරෙන්න මේ ගෙවිලා කියලා. නැත්තම් දන්නේ නැහැ කියලා. ඒ වගේ මේ අද අපි හිතාගන්නේ මේ දවස් 5ක භාවනාවක් කරලා දවස් 10ක මේ භාවනා කෝස් එකක් කරලා මාර්ගඵල අදිස්ථාන කරලා ගන්න. බුද්ධ දේශනාවත් එක්ක ඒක කිසිම සේත් ගලපන්න බෑ. ඔක පටලවාගෙන තියෙන ලොකු සාරංශය අර දවස් 7කින් දවස් ඒ විදිහට ගන්නවනේ අවුරුදු 7කින් නැත්තම් ඒ විදිහට ගන්නකොට ඔතන මේ භවයේම මේ ආත්මය තුලදීම ගතගත. ඒක තමයි මං කියන්නේ පරියාප්තියෙන් තොරව ප්‍රතිපත්ති යන්නනේ හදන්නේ. පරියාප්ති තමයි බුද්ධ වචනේ ප්‍රතිපත්තිය ඊට පස්සේ පරියාප්තිය ප්‍රතිපත්ති යන්නෝනේ ප්‍රතිපත්තියේ සහ පරියාප්තිය එකට යන එකක් විතර ඵලේ එනවා එතකොට ප්‍රතිවේද එනවා ප්‍රතිවේද දැන් පරියාප්තිය වෙනම යනවා ප්‍රතිපත්තියක් වෙනම යනවා ප්‍රතිවේදයක් වෙනම බලාපොරොත්තු වෙනවා තුන් පැත්තකට යනවා එකක්වත් සාර්ථක වෙන්නේ නැහැ කාලයක් ගියාට පස්සේ පරියාප්තිය උනත් වැඩක් නැතු යනවා ඒයි ප්‍රතිපත්තිය හරියට පුරා ගන්න පරියාප්තිය සහායට ගන්න නැති වෙනකොට ප්‍රතිපත්තිය වඳයි ප්‍රතිපත්තියේ ප්‍රතිඵල නැහැ ඊට පස්සේ ප්‍රතිපත්තිය සැක උපදිනවා සැකයිපද්ද උපදිත ගොම් ප්‍රතිවේද නැහැ ඊට පස්සේ ප්‍රතිවේද නැතුව නිකන් ලාමකෝ අරයා මාර්ගඵල ලබලා මියා රහත් අරයා අනාගාමිකයෙක් ඉඳලා පස්සේ එන්නේ මොකද්ද මිනිස්සුම ඕ ලැබපු අයම ඒකට විහිළු කරන්න පටන් ගන්නවා හීනා වෙන්න පටන් ගන්න මොන විකාරද මේ කියන්නේ මේ මේ මාර්ග පෙළුවා කිය කී අර්ග කියනවා මේක කියනවා කියලා අන්තිමට මේ ත්‍රිවිධ ශාසනයෙම ගැරහුමට ලක් වෙනවා පරියාප්තියත් ප්‍රතිපත්තියත් ප්‍රතිවේදයත් කියන ත්‍රිවිධ ශාසනයෙම ගැරහුමට ලක් වෙනවා මොකද හේතුව ප්‍රතිපත්තියේ දෙන්න තියෙන්නේ පරියාප්තිය සමගයි දැන් පරියාප්තිය වෙන් කරලා ප්‍රතිපත්තිය දෙන්න හදනවා ඒකයි මේ වැරදිලා තියෙන්නේ මොකද සවනස දැන් ඔතනට අපි ආපෙක දැන් අර ධර්ම විජය දැන් අපි බොජ්ජන් ගැන එක්කම කතා කරගෙන ආවනේ සතිය ගැන කතා කරා විරිය ගැන කතා කරා ධර්ම විජය ගැන නුවණින් මෙරෙන්නේ කිරීම ගැන අපි කතා කරා ඒතර රූපේට වෙනම ඉන්න බෑ ඒතර ධර්මිටි දෙකේ කතාව කියලා සවනස කිව්වා මම එතනට එන්නේ දැන් එතනින් එහාට අපි ගන්නවා ප්‍රීති සම්බොජ්ජංගේ තියෙනවා. දැන් මේ ප්‍රීති ගැන මම දැක්ක ලොකු සාරාංශය තුන් විදිහකට විස්තර කරලා තියෙනවා. සමහර තැන්වල එක තැනක් තියෙනවා සීලයෙන්මත් ලොකු ප්‍රීතියක් තමුන්ට ඇති වෙනවා. ඉතින් ඒක වැඩුවත් ඇති එක මේ බුදුරජාණන් වහන්සේ එක සූත්‍රයක කිලඟ කියන සමාධිය උපදවා ගන්න ඕනෙත් නැහැ. එතනට ගිහාම හැබැයි ධර්ම දේශනා තුළින් ධර්මය අවබෝධ වෙනවා. හැබැයි ඒක හරියට වඩනවා නම් ඒ සමාධියකට යන්න උත්සාහ කරනවා නම් ඒ සීලයෙන් තමා ගන්න ඒ සිල් රැකීමෙන් එතනින් එකක් එනවා කියලා. ඊට පස්සේ තව එකක් තියෙනවා කියන එක සමාධියෙන් ඇතිවන ප්‍රීතිය කියලා. ඊට පස්සේ අවසානයෙන් ඇතිවන ප්‍රීතියක් එක ඔය බුද්ධංග ධර්මයෙන් වැඩිවීමෙන් ඇතිවන ප්‍රීතිය එනවා කියන එක තමයි ඊට පස්සේ එන්නේ ලොකු සන්නාංශය. එතකොට එතන වෙන්නේ මේක සමත මේක විපස්සනා ප්‍රීතිය එනවා කියන එක. දැන් මේ තුන කොහොමද අපි ගන්න සාමාන්‍ය ප්‍රීතිය? ධර්මයේ තුල බැලුවම පේනවා ප්‍රීතිය ඕනෙමයි කියන එක. ඒ කියන්නේ ධර්ම මාර්ගයේ තුල දැන් අපි ගත්තොත් වත් පිළිවෙත් කරලා යාට ප්‍රීතියක් උපදින්නේ නැත්නම් එයා වත කරන්නේ නැහැ. ධර්මයේ ඉගෙන ගන්න යාට ප්‍රීතියක් හටගන්නේ නැත්නම් ධර්මයේ ඉගෙනීමෙන් එයා ධර්මයේ ඉගෙන ගන්නේ නැහැ. ධර්මයේ මෙනෙහි කිරීමෙන් ප්‍රීතියක් හටගන්නේ නැත්නම් එයා ධර්මයේ මෙනෙහි කරන්නේ නැහැ. ධර්මයේ හැදෑරීමේ මිනිස්සු මම බොහෝ සත්‍යයන් ආසයි
ප්‍රීතිමත් හිතක් ඇතු වාසය කරන්න. දැන් ප්‍රීති උපදවගන්න මිනිසුන් ලේසිම දේ තමයි ලෞකික දේවල්. දැන් අප ගත්තොත් මේ සිංහල අවුරුදු කාලේ මිනිස්සු එකනේ ඔය හැම තැනම කනවා බොනවා මේ රත්නපත්තු කරනවා. ඒ කියන්නේ සද්දයක් පුපුරලත් මිනිස්සු හැන්නේ ප්‍රීතියක්නේ. එතකොට මේ ඒ වගේ ලෝකයක් තියෙන. ඒ නිසා ප්‍රීතිය හටගන්නේ නැත්තම් යම් කිසි දෙයකින් ඒක පවත්වන්න බෑ. එතකොට ප්‍රීතිය හටගන්නේ නැති වුණාම සිද්ධ වෙන ප්‍රධානම දේ තමයි ඒක එපා වෙනවා. එතකොට දැන් ඒකයි දැන් එක්ක වත්පිළිවෙත් කරන්න ඕනේ. එතකොට දැන් ධර්ම මාර්ගයේ යන කෙනෙක් මේ ධර්ම මාර්ගයේ යන්න කල්පනා කරන්නේ මේ පැවැත්මට නැඹුරු වෙච්ච හිතක් තමයි මේ පැත්තට ගන්න යන්නේ. අනිත් පැත්තට ලෞකික පැත්තට ලෝකෝත්තර පැත්තට ගන්න යන්නේ ලෞකික පැත්තට හැරිච්ච හිතක්. හැබැයි හිත ආස ලෞකික අරමුණු වලටයි. දැන් මෙයා සතරපායි භය මෙනෙහි කරලා කාමයේ ආදීන මෙනෙහි කරලා අකමැත්තෙන් තමයි මේ පැත්තට ගන්න හිත. කැමැත්තෙන් නෙමෙයි. එතකොට සුළු දෙයකින් ආය අර පැත්තට හිත යනවා. දැන් අර පොඩි නමගේ හිත ගියේ දැක්කනේ. සුළු දෙයකින් පොඩි නම විශාල විශාල මේ මහලිගාවක් හැදුවනේ ආකාශේ. ඉතින් මේ විදිහට සුළු දෙයකින් හිත පටගාලා කාම අරමුණු හිතන්න පුරුදු වෙච්ච මනසක්. ඒ කියන්නේ කාපු බීපුව මෙනෙහි කරන්න පුරුදු වෙච්ච ඇඳුම් පැළඳුම් මෙනෙහි කරන්න පුරුදු වෙච්ච නොඑක් අරමුණු නොඑක් දැකපු දර්ශන නොඑක් දේවල් සිත ඇඳ බැඳගත්තු දේවල් මෙනෙහි කරන්න පුරුදු වෙලා ඒකෙන් හිත විනෝදයට පත් කරගෙන ඉන්න කෙනෙක් තමයි ඒව අතහැරලා මේ පැත්තට හැරෙන්නේ. එතකොට මේ පැත්තට හැරෙද්දි එයාට මෙතන ප්‍රීතියක් උපන්නේ නැත්තම් මෙයාට මේ වැඩි රසවත් නැතු යනවා. ධර්මාර්ගය ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කළ පිළිදී හරි ලස්සන එකයි. මේකේ ප්‍රීතියක් තියෙනවා. දැන් අපි ගත්තොත් එයාට එක්ක ආරම්භයේ වත්පිළිවෙත් කරමින් ප්‍රීති උපද්දව ගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේට වන්දනා කරමින් ප්‍රීති උපද්දව ගන්න. ඒකට අරමුණක් තියෙනවද ලොකු සන්නාසේ? නැත්නම් කෙටි අරමුණක්ද? දැන් මාර්ගඵල ලබා ගැනීමේ අරමුණෙන් නෑ එච්චර නෑ. ඉස්සරහට යන්න ඕනේ කොහොමද ප්‍රීති උපද්දව ගන්න? සාමාන්‍ය. පිටරේ රකින්නවා වගේ වැඩ මේ. පොඩි පොඩි වැඩ මේ කරන්නේ. මේ සීලේ රැකීම. සීලේ රැකීම ප්‍රීතිය. එතකොට දැන් වත්පිළිවෙත් කරමින් ප්‍රීති උපදවනකට සීලෙ නිකම්ම රැකෙනවා. ඒ කාමාරමුණු කෙරේ හිතන එකට නේ සීලෙට අර තියෙන්නේ. අර තියෙන්නේ. දැන් වත්පිළිවෙත් කර කර නැත්තම් බුදුන් වැඳ වැඳ යා මල් වට්ටි හද හද ඔය ඊළඟට දහම් පොත් කියෝ කියෝ ඒකේ දහම් කරුණු සටහන් කර කර වාසය කරනකට අර තියෙන්න එයාට වෙලාවක් නැහැ. එයා මේ විදිහකට ප්‍රීතියටපත් වෙවි ඉන්නවා. එහෙම ප්‍රීතියට පත් වෙවි ඉන්නකොට අපි කියමු දැන් සමහර කෙනෙකුට පිනක් නැත්තම් ඒ ප්‍රීතිය පත් වෙන්නේ නැහැ. දැන් එතකොට ලොකු සානන්සේ කියන්නේ දැන් අපි සමහර අය කියනවානේ දැන් වැඩක් නැහැ ඔය මල් වට්ටි හදනකින් වැඳින් පිදින් වලින් එකකින් ඒකේට මේ සූදානම් වීමෙන් වැඩක් නැහැ කිලින්ම යන්න පුළුවන් අපිට යන්න පුළුවන් කියලා අපි පස්සනාවට ගිහිල්ලා ඒ විදර්ශනා හේතුඵල මයි මල් වට්ටි හදලා පූජා කළා හිතේ ප්‍රීති උපද්දවගෙන එතනින් යනවා සමාධියට. ඒක ඒකාග්‍රතාවයක් ඇති කරගන්න. ඔව් ඒ කියන්නේ සමහරව ඉන්න බුදුන් වන්දලේ දර ටිකක් භාවනා කරනවා. දැන් රුවන්වැලිසෑය වඳින්න යනක අපිට පේනවා සමහර රුවන්වැලිසෑය ගිහිල්ලා වන්දනා කළා. රුවන්වැලිසෑය වන්දනා කළා. අද උනත් ගිහිල්ලා ඕන වෙලාවක බලන්න පුළුවන් භාවනා කරන්න ඉන්නවා එතන. ඒ කලින් යා ගිහිල්ලා බුදුන් වඳිනවා. බුදුන් වඳගම හිතට මහා සාන්තියක් ප්‍රීතිමත් බවක් ඇති වෙනවා. එතකොට යා හිමීට තැම්පත් වෙලා එක්ක ආනාපාන සතියක් එක්ක බුද්ධානුසිතයක් එතන මෛත්‍රී භාවන මොනවා හරි භාවනාවක් යයි දෙනවා. හිත ඉක්මනට යරමුනේ පිහිටනවා. මොකද හිත ප්‍රීතිමත් නිසා. ප්‍රීතිමත් නැත්නම් හිත අරමුණේ පිහිටන්නේ නැහැ. හොඳම සාධකේ බුද්ධ කාලෙ වෙච්ච සිද්ධිය. සප්පදාස භික්ෂුවට වෙච්ච දේ. එක භික්ෂුවක් පැවිදි වුණා. පැවිදි වෙලා දැන් බලන්න පෙර ආත්මේ වෙන දේවල් ඉන්නේ හැටි. මෙයා කලින් ආත්මේ කාශ්‍යප බුද්ධ ශාසනයේ මහණ වෙච්ච කෙනෙක්. ඒ කාලේ එක භික්ෂුන් වහන්සේ නමක් සිවුරු අරින්න කල්පනා කළා. දැන් මෙයා එතකොට ඒ භික්ෂුන් වහන්සේට කරුණු කියලා ආයෙ සිවුරු රඳවලා. එතකොට දවසක් එයාට හඳ අලුත් පාත්‍රයකුයි අලුත් සිවුරු වගේකුයි හම්බෙලා. ඒ දවසක් එයා පාත්‍රය සුද්ධ කර කර ඉන්නකොට කියලා තිනවා මම සිවුරු අරින්න යනකොට ඔබ වහන්සේට මේ ඔක්කොම දීලා යන්න හිතුවේ කියලා. එතකොටම අර හාමුදුරන්ට ලෝභකමක් ඇති වුණා අර පාත්‍රයේ සිවුරු ගැන. ඇති වෙලා කියන්න ගත්ත නෑ ඉතින් ගිහි ජීවිතෙත් හොඳයි. ගිහි ජීවිතේ වුණත් ඉතින් ඔය පින් දාන් කරගන්න ගිහි වෙලා හරි වීරිය කළා මේ ධර්මය අවබෝධ කරගන්න පුළුවන් මහාන වෙන්න ඕනේ නෑ කියලා. එතකොට අර භික්ෂුන් වහන්සේට එකපාරට හිතුණා දැන් මෙයාම ගිහි ජීවිතේ ආදීනව කියලා. එයි මට දැන් ගිහි ජීවිතේ ආනිසංස කියන්නේ. කියලා දැන් මෙයා භාවනා කරන්න ගියා අර භික්ෂු ආයිමත්. ගියම ආයිමත් මෙයාගේ හිත නැඹුරුනා සිවුරු අරින්න. දැන් මියා බොහොම අමාරුවෙන් දුක් විඳලා ආයමත් ඒ හිත දැන් අර භික්ෂුවට කිව්වේ නෑ දැන්.
අවදගන් තනියම වීරිය අරගෙන ඒක මැඩගෙන භාවනා කරලා දියුණු වුණා. රහත් ඵලයට පත් වුණා. අනිත් වික්ෂුවට මුකුත් නැහැ. ඒ ආත්මේ. ආයි ගෞතම බුද්ධ ශාසනය මහණ වුණා. ඒක තමයි දැන් බලන්න. ඉතින් කෙනෙක් හිතන්න පුළුවන් පැවිදි දැක්කම ඉස්සලම මහණ වෙනවා කියලා. පෙර ආත්මලත් මහණ වෙලා. ගෞතම බුද්ධ ශාසනය මහණ වුණා. මහණ වෙච්ච දවසේ ඉඳලා භාවනා මාත්‍රයක් හිතට ගන්න බෑ. ඒ කියන්නේ භාවනා කරන්න හදනවා හිත විසිරෙනවා. ගිවල්ම මතක් වෙනවා. කාමිය මතක් වෙනවා. කාපු විපුව මතක් වෙනවා. මුකුත් කරගන්න බෑ. අවුරුද්දක් දෙකක් නෙමෙයි. විහාරෙන් විහාරේ අඬාඬ යනවා. අවුරුදු 25ක්. මෙයා දවසක් මෙයාට කොච්චර ජීවිතේ පාවුණාද කියන්නේ? දැන් මේ සතුටක් නෑ, ප්‍රීතියක් නෑ දැන්. අපි ප්‍රීතිය නෑ කියලා මෙයා සීලිය අතෑරියේ නෑ. අල්ලගෙන නෑ. සීලිය අල්ලන් හිටියා. සීලිය අල්ලන් ඉඳලා කල්පනා කළා මට වැඩක් නෑ මේ ජීවිතේ කියලා. දවසක් භික්ෂුන් වහන්සේලා ණයෙක් හම්බ වෙලා මේ ණයව මුට්ටියක දාගෙන අරන් යනවා. අයිහුවා මේ ඔබ වහන්සේලා මේ මොකද කරන්නේ? මේ කැලේට ගෙනියනවා කිව්වා මේ ණයෙක් හම්බ වෙලා. හා මට දෙන්න මං ගිහින් දාන්නම් කිව්වා. කියලා මේ භික්ෂුව මේ ණයත් මේ මුට්ටියත් අරන් කැලේ ගියා. මම මේ ණයට කියලා දස්ති කරව ගන්නවා කියලා හිතුවා. හිතලා මෙයා ගිහින් ණයට කලින් ගිහින් අත දැම්මා. අත දැම්මා ණයා පෙනී පුප්පන්නේ. ඊට පස්සේ මෙයා ණයාගේ හොඹ මිරිකුවා. ඒත් පෙනී පුප්පන්නේ. නෑග නැට්ට මේ රිද්දෙව්වා. ඒත් පෙනේ පුප්පන්නේ. එනා එළියට ඇදලා ගත්තා. ඒත් පෙනේ පුප්පන්නේ. වීසි කළා දාලා ලයිව් ලකුවා. අනේ ඔබ වහන්සේලා මේ නායක කියලා බාගලා හිටියේ මේ ගැරි තඩිය කිව්වා. නෑ නෑ අපි නායකමයි දැම්මේ කිව්වා. දැන් ওই කතාව කෙලින්ම ගියා බුදුරජාන් වහන්සේ ළඟටම. ඉතින් බුදුරජාන් වහන්සේව මොකද්ද මේ වික්ෂුව මේ උනේ කියලා. ඉතින් අනේ ස්වාමීනි මෙහෙම මෙහෙම වුණා කිව්වා. නෑ පිරාත්නි ඔබ වහන්සේගේ දාසියෙක් ඔය කිව්වා. නෑ වෙලා හිටියේ. ස්වාමි භක්තියට කියව නොකල හිටිය වෙන කෙනෙක් අත දෙන්න නම් බලාගෙන තිබ්බ කියලා. ඊට පස්සේ නම වැටුණ සප්පදාස කියලා. ඊට පස්සේ තමයි භික්ෂුවගෙන අපි නේ නමින් දන්නේ. ඊට පස්සේ දැන් ඒත් මෙයාගේ වීරිය ගන්න හරියන්නේ නැහැ. දවසක් මෙයා ගියා. කැලේට ගියා දැල්පිය තර මට වැඩක් නැහැ මේ ජීවිතය කියලා. ගිහින් මේ දැල්පිය බෙල්ලට තියාගෙන බැලුවා මම මේ අවුරුදු 25ක පැවිදි ජීවිතේ කොහොමද මං ගත කළේ කියලා. බලද්දි දැක්කා සුදු රෙද්දක් වගේ පිරිසිදුයි. පළුදු නැති සීලයක්. ආපස්සට හැරලා ආපස්සට බැලුවා. පිරිසිදු සීලයක් සුදු රෙද්දක් වගේ පිරිසුදුයි. මෙයා සීලය මෙනෙහි කරනකොටම හිතට ප්‍රීතිය උපන්නා. ඒ ප්‍රීතිය අවුරුදු 25ක් ලැබුණේ නැහැ. සිතට ප්‍රීතිය උපන්නා. දැලිපිය අයින් කළා එහෙම වාඩි වුණා. ඒ ප්‍රීතිය මුල් කරගෙන සමාධිය ඇති වුණා. තීතියන ප්‍රීති මනස කාය පස්සම්පති. පසද්ද කාය සුඛං විහෙරති සුඛිනෝ චිත්තං සමාධියති. ප්‍රීතිසිත ඇත්තෝගේ කය සැහැල්ලුවේ. කය සැහැල්ලු වූ කෙනා සැපසේ වාසය කරයි. සැප ඇති කෙනාගේ සිත වහ සමාධිමත් වේ කියනවා. මේ කරුණ ටික සිද්ධ වුණා. රහතන් වහන්සේ නමක් වුණා. ඒ කියන්නේ එයාට ප්‍රකටව එයා ප්‍රීතියක් නැතුව හිටියට මාර්ගයෙන් නොවැරදි හිටියට එයා ගත්ත වීරිය එයාගේ ඇතුළේ වැඩ කර කර තිබිලා. විදේවි කර්මී පාක නිසා. එතකොට ලොකුසනස් දැන් උතන ප්‍රීතියත් එක්ක දැන් උතන අපිට පේනවා දැන් උතනින් එහාට යනවා ඊට පස්සේ එනවා සමතේට එනවා සමතේ සමාධිය ඇති වෙන ප්‍රීතිය විපස්සනා ඇති වෙන සමාධියෙන් ඇති වෙන ප්‍රීතිය ඇති වෙන ප්‍රීතිය කොයි වගේ සමාධිය ඇති වෙන ප්‍රීතිය එන කෙනාට කියන්නේ එයාට කියන්නේ එයා සැපසේ වාසය කරන ඒ කියන්නේ සැප ප්‍රතිපදාවෙන් යුක්තයි සුඛාපර සුඛාපටිපදා ඉතින් එතනදී එන ප්‍රීතිය අරට වඩා වෙනස් විදිහකට ප්‍රබල ප්‍රීතියක් සමාධි වෙන ප්‍රීතිය ගොඩාක් ප්‍රබල ප්‍රීතියක් මුත් සමාධි පීචේ කෙලීම දැන් අර අපිකත් මල් පහන් පූජා කරලා මල් ආසන සෝදලා චෛත්‍යයක් ගියා වළං ඉඳලා සංස්කාර ගොඩාක් කරගෙනේ කෙනෙක් ප්‍රීතියක් ගන්නෙ. එහෙම මොකක්වත් නැතුව චිත්ත ප්‍රීති සිත භාවනාවේ අරමුණෙන් ප්‍රීතියක් ගන්නකොට කෙලි ඍජුව මේ ප්‍රීතිය සිතත් එක්ක සම්බන්ධයි. බොහෝ වෙලාවක මේ ප්‍රීතිය තියෙනවා. ඒ නිසා තමයි සමහරුන්ට මේ ප්‍රීතියම මුල් කරගෙන ඒ ප්‍රීතිය යන්නේ නැතුව යා. ඉස්සරහට යන්නේ නැතුව ප්‍රීතිය තුල ඇඳිලා ඉන්නවා. ඒකෙන් වෙන වෙන දේවල් ඒගොල්ලෝ අත්හදා බැලීමක් කරන්න යන පිළිවෙලකුත් තියෙනවා කියන කතාවක් තියෙනවා නේද ස්වාමීන් වහන්සේ? නෑ ඒකට හේතුව තමයි ප්‍රීතියක් ඇති වුණාම කෙනෙක්ගේ ප්‍රීතිය තමන් ඔක්කොම සම්පූර්ණයි කියලා හිතනවා. මේ ප්‍රීතිය ඇතුනේ නිකලසියම කියලා හිත නිසා හිතනවා. මේ නීවරණ යටපත් වෙලා සමාධිය තුලින් හටගත් එකක් කියලා කල්පනා කරන්නේ. වෙනත් බල එන්නත් පුළුවන් කියලා කියන ඒ ප්‍රීතිය තමයි. නමුත් ප්‍රීතිය ප්‍රථම ධානයනේ. ප්‍රථම ධානය. ඒක ලොකසනන්ස් කියන්නේ අතන සමාධියේදී අතනට ගිහිල්ලා නැහැ. හැබැයි හිතන්නේ මේක තමයි අවසානය කියලා. මේක අවසානය කියලා හිතන්නේ. ඒ දැන් සාමාන්‍යයෙන් ඒක විදර්ශනා ප්‍රීතිය කියන එක ඇති වෙන්නේ අවබෝධයෙන් ඇති වෙන ප්‍රීතියනේ. එතකොට එනවා සතිය
ඒටික ඔක්කොම ඒක ප්‍රීති සම්බොජ්ජංගේ සති ඔක්කොම ඇවිල්ලි වෙර විරිය ඒතිනෝ ධම්මවිචය සත්‍ති ධම්මවිචය විරිය ප්‍රීති ඊළඟට පස්සද්දි සමාධි මොකද දැන් ප්‍රීතිය දැන් අපි ගත්තොත් පළවෙනි ධ්‍යානය නමුත් පළවෙනි ධ්‍යානයත් මාර්ගඵල අවබෝධ කරන්න පුළුවන් අවස්ථාවක් දෙවෙනි ධ්‍යානයත් මාර්ගඵල අවබෝධ කරන්න පුළුවන් එකක් තුන්වෙනි ධ්‍යාන හතරෙම මාර්ගඵල ලබන්න පුළුවන් කියලා දේශනාවල තියෙනවා රූපලෝක හැටියට ඔව් රූපකන රූප ධ්‍යාන හතරෙම මාර්ගඵල ලබන්න පුළුවන් කියලා තියෙනවා ඒකයි එතකොට දැන් ඔය තපුස්ස ගහපති සූත්‍ර වගේ සූත්‍රවල පැහැදිලිවම විස්තර කරනවා මේ ධ්‍යාන හතරෙම මාර්ගඵල ලබන්න පුළුවන් කියලා ඒ කියන්නේ සමහර කෙනෙක් ඉන්න පුළුවන් ධ්‍යානය ගොඩක් දියුණු කරන්න බෑ නමුත් හිත එකඟ කරගෙන ඉන්න පුළුවන් මේ ප්‍රඥාව බලවත් එතකොට යාට විදර්ශනා මුල් කරගෙන තමයි සමාධිය වැඩෙන්නේ එතකොට අර ලොකු සයන්සයාට කිව්වා වගේ දැන් අපි ඇත්තටම මෙතන විපස්සනා ප්‍රීතිය එනකොට බුද්ධංග ප්‍රීතිය එනකොට එතනදී අපි ඒක නාම රූප ධර්මයන් ඔක්කොම දැනගෙන ඉන්න ඕනේ කොහොමද කැටලලා තියෙන්නේ කොහොමද සම්බන්ධ වෙන්නේ මෙතන තමයි එන්නේ වෙන්නේ බුද්ධංග කියලා කියන්නේ ඒකමනේ බුද්ධංග කියලා කියන්නේ මේ චතුරාර්ය සත්‍ය අවබෝධයේටම උපකාරී වෙන අංගයක් හැටියට තමයි ප්‍රීතිය තියෙන්නේ ප්‍රීතිය. ඒතර නාම රූප සකස් වීම. රාමේ නැතුව රූපේ බෑ, රූපේ නැතුව නාමේ බෑ. ඒකේ තියෙන පරිපූර්ණතාවය. ඒකේ තියෙන අනිත්‍ය ලක්ෂණේ, දුක්ඛ ලක්ෂණේ, අනාත්ම ලක්ෂණේ දැකීම. දැන් එතනත් මම දැක්ක ලොකු සනස කියන තියෙනවා අර කුද්ධික ප්‍රීතිය, කණිකා ප්‍රීතිය, ඕසන්ත ප්‍රීතිය, එහෙමම ප්‍රීති වර්ග කළාත් තියෙනවා නේද ලොකු සනස. ඒ අටුවාවල විස්තර කරලා තියෙන්නේ. ඒක තියෙන ක්ෂණික ප්‍රීතිය කියලා. ක්ෂණික ප්‍රීතිය. ප්‍රීතිය ඇති වෙලා ඒක නැත්නම් අර ඇඟ මුළු කිලි පොලාගෙන යනවා කියන එක. පරණ ප්‍රීතිය කියලා. පරණ ප්‍රීතිය, අවසාන ප්‍රීතිය, පරණ ප්‍රීතිය. මුළු මේ කියන්නේ පතුරුන්, පරණ කියන්නේ පැතිරවීම. පතුරෝලා. ඒක ආවහම එතනම හිර වෙනවා කියලා දෙනවා. ඒක නෑ සමහර අයට වෙන්න පුළුවන් දේවා. සමහර මුළු ශරීරයේම නිකන් පැතිරිලා ගිහිල්ලා සමීර තේරෙන්නේ නැතුව ප්‍රීතිපත්තලා මේ ප්‍රීතිය ගැන උපමා තියෙන්නේ මේ මොකේද දීඝනිකායේ. දීඝනිකායේ දේශනාවල තියෙන උපමා තියෙනවා මහණෙනි මේ අර මේ මිනිස්සයා නාන්න මේ ඒ කාලේ තිබිලා තියෙන හුණු නාන සුණු ගුලි. ඒක සබන් වගේ ගුලි තිබිලා තියෙනවා. මේ වගේ මේකට සම්පූර්ණ වතුර ඌරාගෙන ප්‍රීතියටපත් වෙනවා වගේ සමහර කෙනෙක් සම්පූර්ණ වතුරේ ගිල්ලා ඉන්නවා වගේ සීතල වතුරක ඒ වගේ ප්‍රීතිය තියෙනවා කියනවා. උපමාවක් පෙන්වන්නේ. ඒ කියන්නේ ඒ සම්පූර්ණම ඒකේ ඒ ප්‍රීතිය නොපැතිරුණු තැනක් පැතිරිච්ච නැති තැනක් නැහැ කියනවා. මේ වගේ අර එක එක ධ්‍යානීයට ප්‍රීතිය පවත්වන ආකාරය ගැන බුදුරජාණන් සෑහෙන ලස්සනට පෙන්වා දීලා තියෙනවා. එක තැනක පෙන්වා දීලා තියෙන හතරවෙනි ධ්‍යානයේ උපමාව තියෙන්නේ ඒ සමාධියේ. සමාධිය. හතරවෙනි ධ්‍යානයේ උපමාව තියෙන්නේ දැන් පළවෙනි ධ්‍යානයේ උපමාව තියෙන්නේ ප්‍රීතිය විස්තර කරලා මේ වතුරේ බහලා ඉන්නා වගේ කියලා. ඔය වගේ විස්තර කරලා හතරවෙනි ධ්‍යානයේ තියෙන්නේ සුදුරෙද්දකේ මුළු ඇඟම වහගෙන ඉන්නා වගේ කියනවා. මුළු ඇඟම සුදුරෙද්දකෙන් වහගෙන ඉන්නා වගේ කියනවා හතරවෙනි ධ්‍යානයේ. ප්‍රීතිය නැහැනේ ප්‍රීතිය ප්‍රීතියත් නැහැ. එතකොට සෝමනස්ස දෝමනස්ස බකුත් නැහැ. පිරිසුදු උපේක්ෂාවනේ. උපේක්ෂාව. උපේක්ෂා සති පාරිශුද්ධං එතන උපේක්ෂා වෙනකොට ලොකු සනන්සය එතන නීවරණ ධර්මයන් යටත් වෙලා විතරයි අපේ ප්‍රීතිය අතහැරලා දැන් මෙතනට එනකොට නාම රූප ධර්ම ඔක්කොම ප්‍රීතිය එන්නේ ඒ ප්‍රීතිය එන්නේ නැත්නම් යාට යන්න බෑ මේ මාර්ගය ඉස්සරහට අනිවාර්යම ප්‍රීතිය එන්න ඕනේ එතකොට අර ලොකු සනන්සක වගේ අර අටුවාවේ තමයි ඔය තියෙන්නේ ඔය අර කුද්දික ඔය පරණ එතකොට ප්‍රීතිය විස්තර කරලා තියෙනවා අටුවා අර සමහරලාට ඇවිල්ලා යනවා කියලා තියෙනවා පස්ස ආකාරයකට ප්‍රීතිය පස්ස ආකාරයකට ඒක වටම අර්ශනිකව නිකන් විදුරු සැරයක් වගේ ඇවිල්ලා යන ප්‍රීතියක් තියෙනවා සමහරවල් මුලින් එක එක කෙනාගේ චරිත අනුව වෙන්නේ ඒක වෙලා තියෙන්නේ ඒක ඒ විදිහටම වෙයිමත් නෑ හැමෝටම නෑ දැන් සමහරලාගෙන එනවා කියලා තියෙනවා සමහර කෙනෙකුට ගැඹුරු ප්‍රීතියක් හට ගන්න පුළුවන් දවස් ගණන් සතුට ප්‍රීතිය තියෙනවා සමාධිකුණට සමාධිය මේ ඇති වෙනවා ටික වෙලාවකින් නැති වෙනවා ආයමත් වීර්යය කළකල්ලකලා ආය ගන්නවා මේ ඇති වෙන සමාධිය පවතින්නේ ආය නැති වෙනවා. ඒ වගේ සමාධිය වහා පිහිටලා නැති වෙන අය ඉන්නවා. තව සමහරුන්ව සමාධිය පිහිටලා දිගටම පිහිටවන්න පුළුවන් අය. තව සමහරුන්ව සමාධිය කිසිම ප්‍රශ්න නැතුව නොසෙල්ලි අදටත් ඉන්නවා එහෙම අය. සමාධියේ එක එක තත්ත්ව වලට ඒ කියන්නේ සංසාරයේ පුරුදු කරන ලද චරිත ස්වභාවය අනුවයි මේ තියෙන්නේ. හැමෝටම මේ ආකාරයට සිද්ධ වෙන්නේ නැහැ. ඒකයි. එතකොට කොහොමද දැන් එතන ප්‍රීතියක් ආවම දැන් එතනින් එහාට අපි ආ යුතුනේ එතනදී ඒකත් අනිත්‍යතාවය එතනත් මෙනෙහි කළා එතනින් එහාට නෑ අනිත්‍යතාවය මෙනෙහි කරන්න දෙයක් නෑ යම් භාවනාවක් යා කරගෙන ගියද ඒ භාවනාවම ඒ කරගෙන යන්න ඕනේ දැන් ගොඩක් වෙලාට වෙන්නේ අපි ගමු ආනාපාන සතිය කියලා ආනාපාන සතිය කරගෙන ගිහිල්ලා ප්‍රීතිය ආව ගමන් එයා ආනාපාන සතිය අතහැරලා ප්‍රීතිය මෙනෙහි කරන්න ගන්නවා හරි ෂෝක් කියලා එතකොට ප්‍රීතිය නැති යනවා ඊට පස්සේ ප්‍රීතිය නැති වෙච්ච ගමන් ඊට පස්සේ ආය ආනාපාන සතිය කරන්න මහන්සි ගන්නවා ප්‍රීතිය ඇති කර ගැනීම පිණිස. එතකොට ඇති වෙන්නේ ඇයි හිත විසිරෙනවා. ඒ බලාපොරොත්තුවක් ඇති වෙනවා. බලාපොරොත්තුවක් ඇති වෙනවා. බලාපොරොත්තු නැති අවස්ථාවක තමයි ප්‍රීතිය එන්නේ.
දැන් අපිගත්තු භාවනාවක් කරගෙන යන අවස්ථාවදී මෙයා හීනකින්වත් හිතපු නැති වෙලාවක තමයි හිත එකපාරට ප්‍රීතියට පත් වෙන්නේ. ඒ කියන්නේ නීවරණ සංසිඳිච්ච ගමන් හිතට දැනෙන ප්‍රී සහනයක්. හිතට එන විවේකයක්. ඒකෙන් තමයි ප්‍රීතිය එන්නේ. ඒ ප්‍රීතිය ආවට පස්සේ මෙයාට හිතනවා දැන් හරි කියලා එකපාරට මේ ඒ ප්‍රීතිය හොඳට දැනෙනවා නමුළු ඇඟටම දැනීගෙන මේ ප්‍රීතිය ඇති වෙන්නේ. ඇති වෙච්ච ගමන් වෙන්නේ මොකද්ද? අර භාවනාව මෙනේ කරන එක අතහැරලා මේ ප්‍රීතිය පවත් ගන්න බලනවා. ඒතකොට අරමුණ තියෙනවා. අරමුණ ඉවරයි යාගේ. එයා කරන්නේ ප්‍රීතිය තිබුණාවේ ආනාපාන සතියෙම දිගටම යන්න ඕනේ. ආනාපාන සතියේ එතකොට යාට ප්‍රීතිය තමන්ට සංවේදී තමයි. නමුත් ප්‍රීතිය සංවේදී වෙමින් ආනාපාන සතියම එයා පවත්නවා. ප්‍රීති පටිසංවේදී සංසික්කති කියලා තියෙනවා. නෝ එයා ප්‍රීතිය අල්ලගෙන නැහැ. ප්‍රීතිය සංවේදී තමයි. නමුත් එයා පවත්න්නේ ආනාපානයි. ආනාපාන සතිය පවත්න්නේ. එතකොට ආනාපාන සතිය තුළ මෙහෙම කරගෙන යනවා යා. ආන්න එතකොට ටික ටික මේ ප්‍රීතිය කයට දැනෙන්න ගන්නවා. එතකොට සුඛ පටිසංවේදී. ඊට පස්සේම වෙලා ඔන්න තිමින් ඊට පස්සේ ගැඹුරට යන්න ගන්නවා. එතකොට අර හරි ඉවසීම කර මට මතකයි මම දවසක් මේකෙදි මම කිව්වා අර කුරුළු පෙට්ටියක් අල්ල ගන්නවා වගේ වැඩක් මේක කියලා. ඒ වගේ අර දැන් ගොඩක් වෙලාට වෙන්නේ දැන් ගොඩක් කෙනෙක් ප්‍රීතියක් සුඛයක් ආවහම ඒකට දැඩි ලෙස ඇලුම් කරනවා. ඊට පස්සේ වෙන්නේ මේ ඇල්ම පවත්න්න බලනවා. ඒ කියන්නේ ඇල්මින් මේ සැපේ පවත්න්න බලනවා. මෙහෙම පවත්න්න බෑ. ඒ හේතුවකින් ඉන්නේ හැදිලා තියෙන්නේ. ඒකයි. අසලක සන්නස. එහෙනම් අපි ප්‍රධාන පාලක මැදිරිට එකතු වෙලා ඉන්පසුව නැවත වතාවක් අපේ ධර්ම කතිකාවත් එක්ක එකතු. නමෝ බුද්ධාය සතහම් කතිකාව අවසරයි ලොකුසනස් අපි කතා කරගත්තේ දැන් ප්‍රීතිය සම්බන්ධ සම්මුතියන් ගැන කතා කරා. ඊට පස්සේ අපි ගන්න ප්‍රීතිය පස්සද්ධිය සහ ඊට පස්සේ උපේක්ෂා සාගත හිත. දැන් මේ උපේක්ෂාව කියන කොටත් උතන නීවරණ ධර්මයෙන් යටපත් කිරීමක් ගැන අපි කතා වෙනවා. එකම හුඟක් වෙලාවට අර සැප සුඛ සහ දුක ගැන අපි මෙතන සැප සහ දුක ගැන කතා වෙනවා. අදුක්කම සුඛ ගැනත් කතා වෙනවා. දෙපැත්තටම සුඛත් නැහැ සැපත් නැහැ දුකත් නැහැ මැද ඉන්නවා. හුඟක් අය හිතනවා මේක තමයි හරි තැන කියලා. හැබැයි ලොකු සයනන්සෙත් විස්තර කරා මෙතන මේ මෝහය නොදැනුවත්කම කියන එක. දැන් මෙතනදී හුඟක් අයගේ මේ හිත දෝලණය වීමක් තියෙනවා කියලා. මොකද එහෙත් නැති මෙහෙත් නැති වෙලා. ඒ වෙලාවට පොඩි ඇත්තට එතනින් ලොකු ප්‍රයෝජනයක් කරගන්න පුළුවන් කියන තැනක් මම දැක්කා ලොකු සයනන්ස මේ කියවලා. මෙතනදී කියන්නේ මේ මෙතනදී කට්ටිය එතකොට හිත යොදවන්න හදනවා අර දෙකෙන් එකකට කියලා. මෙතන නැතහොත් මෙතන හිත රඳවාගෙන ඉන්නකොට පාලුකමක් නැතහොත් නිකන් එතන කිසිම මේකක් නැහැ කියලා. එතනින් හැබැයි එතනින් එහාට යන පියවර කොයි විදිහටද ලොකු සන්නසේ දකින්නේ කියන්නේ තුන ගත්තාම. ඒකේ අර සාමාන්‍යයෙන් බුද්ධ දේශනාව තියෙන්නේ දුක් මේ සැප වේදනාවේදී තණ්හා අනුසය වැඩ කරනවා කිව්වා. ඊළඟට දුක් වේදනාවේදී පටිඝානුසය වැඩ කරනවා කිව්වා. උපේක්ෂා වේදනාවේදී අවිජ්ජානුසය වැඩ කරනවා කිව්වා. එතකොට දැන් අපි ගත්තොත් දැන් භාවනා කරන යෝගියෙකුට විශේෂයෙන්ම ওই උපේක්ෂාව කියන එක නිතර දැනෙන්න පුළුවන් එකක්. ඒ කියන්නේ දැන් විශේෂයෙන්ම අපි ගත්තොත් මේ ඇලීම නැති වෙන්න අපි කිම අසුබ වඩලා නිතරම මොනවා හරි වැඩලා ඇලීමෙන් හිත මුදව ගන්නවා කියලා. ගැටීම නැති වෙන්න මෛත්‍රී භාවනා හරි මොනවා හරි පුරුදු කළා ගැටීමෙන් හිත මුදව ගන්නවා කියමු. ඒතර ඇලීමේ ගැටීමෙන් හිත මුදව ගත්තට පස්සේ යාට තියෙන උපේක්ෂාවත් එක්ක තමයි වැඩිපුර පුරුදු කරන්න තියෙන්නේ. ඒතර එතන තමයි ඉන්නේ. ඔව් වැඩිපුර පුරුදු කරන්න තියෙන දැන් සමහරට ඒකෙදි හරි විදිහට උපේක්ෂාව හසුරව ගන්න දක්ෂ නැති වුණොත් යාට ඒකේ අර ඒකේ වටිනාකම තේරුම් ගන්න නැති වෙන්න පුළුවන්. ඒකට හොඳම දේ තමයි උදාහරණ කරන්න තියෙන උපේක්ෂාව මේ තියෙන වෙලාවට හොඳට මේ අනිත්‍ය බලන එකයි තියෙන්නේ ස්පර්ශයේ අනිත්‍ය. ස්පර්ශයේ අනිත්‍ය බැලීම තුළ තමයි යාට උපේක්ෂාව තුළ නොවැළී ඉන්න පුරුදු වෙන්න තියෙන්නේ. නැත්තම් උපේක්ෂාවම දියුණු වීමයි කියලා හිතන්න පුළුවන්. දැන් උපේක්ෂාවම දියුණු වීම. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් සති ධම්මවිචේ විරිය පීති පස්සද්ධි සමාධි උපේක්ෂා. එතන උපේක්ෂා සම්පූර්ණංගයේ කියන පුසා උපේක්ෂා සම්පූර්ණංගෙන් හරි කියලා හිතෙන්න පුළුවන්. උපේක්ෂා සම්පූර්ණංගෙන් තමයි යාගේ හිත විමුක්තියට හදන්නේ. ඒකයි. උපේක්ෂාන් පස්සේනේ විමුක්තිය. ඊට පස්සේනේ විමුක්තිය. විමුක්තියනේ.
එතකොට අපිට ලැබෙන ওই ලාමක උපේක්ෂාව කොයි විදිහටද ලොකු සානස? එතන අපි කියන්නේ මම කියන්නේ සාමාන්‍ය උපේක්ෂාව තනිත් වශයෙන් බලන දේ උපේක්ෂාව තිබ්බත් එයාට ඒ කියන්නේ අපි දෙපැත්තටම නැතුව අපි සාමාන්‍ය ලෞකික වශයෙන් ඉතින් ඒ උපේක්ෂාව ස්පර්ශයේ ප්‍රත්‍යයෙන් හටගත් එකක් කියලා දැනගන්න ඕනේ. ස්පර්ශයේ ප්‍රත්‍යයෙන් හටගත්තු විඳීමක් කියලා. මොකද මේ උපේක්ෂාව හොයන්න බෑනේ. ඒ කියන්නේ සාමාන්‍ය දුක හොයන්න පුළුවන්. සැප හොයන්න පුළුවන්. ඒ දුක සැප හොයන්න පුළුවන්. දුක සැප නැති අවස්ථාව තමන්ට තෝරගන්න බෑ. හොයාගන්න බෑ. ඒක මේ දෝලණය වෙනවා එහාට මෙහාට යනවා. දැන් මොකද්ද කරන්නේ කියලා කල්පනා කරන්න බෑ. දැන් ඔහේ ඉන්නවා කියලා කියන්නේ. ඒ වෙනත් දානවා කියලා සමහරවල් කියනවා. නැත්නම් මොකක් හරි එකකට හිත යොමු කරවන්න හදනවා කියලා. ඒ කියන්නේ විඳින් ඒක දැනෙන්න විඳින දෙයක් හොයනවා. දැනෙන්න විඳින දෙයක් හොයන එකනේ කරන්නේ. ඉතින් ඒකට වඩා ගොඩාක් හොඳයි. ඒ අවස්ථාවේදී යාට පුළුවන් නම් අනිත්‍ය මෙනෙහි කරන්න. සාමාන්‍ය කෙනෙකුට ඒ වගේ උපේක්ෂාවකින් පුළුවන් නම් භාවනාවකට හිත ගන්න හොඳට දියුණුවක් කරා යනවා. කියන්නේ සාමාන්‍ය කෙන ඉහළ මාර්ගඵල වෙන්නේ නෙමෙයි. හොඳට කුසලයේ හිත පිරන්න පුළුවන් විදිහට දියුණුව කරගන්න පුළුවන් වෙයි. ඒ අනිත්‍යතාවය කොහොමද ලකුසානංශ වඩන්නේ? දැන් අනිත්‍යතාවය මෙනෙහි කරන්න පුරුදු වෙලා තියෙන ඕනේ. දැන් විශේෂයෙන් ගත්තොත් පටිසම්පාදේ දැන් දේශනාවේ තියෙනනේ ශ්‍රාවකයාට මුලින්ම කරන්න ඕන දේවල් අතර එකක් තමයි පරිසම්පාදී හට ගන්න ආකාරයත් පරිසම්පාද නැති වෙන ආකාරයත් හොඳට ශ්‍රවණය කරලා දැනගෙන ඉන්න ඕනේ. එහෙම නැත්නම් කියවලා දැනගෙන තියෙන එක ශ්‍රුතය. ශ්‍රුතේ තියෙන්න ඕනේ. එතකොට ඒ ශ්‍රුතෙන් දැනගත්තු දේ ඒක තමයි පරියාප්තිය. පරියාප්තිය දැනගෙන තියෙන්න ඕනේ. ඊට පස්සේ තියෙන ප්‍රතිපත්ති. ප්‍රතිපත්තිය තමයි ඕ ආයිති. මොකද දැන් උපේක්ෂාවක් ආවත් යාට උපේක්ෂාව මෙනෙහි කරන්න පුළුවන්කම තියෙනුනේ මගේ මේ උපේක්ෂාව හේතු ප්‍රත්‍යයෙන් හටගත්තු එකක්. ස්පර්ශයේ ප්‍රත්‍යයෙන් හටගත්තු විඳීමක් දැන් මම විඳිනවා. මේ ස්පර්ශය හට ගන්න තියෙන්නේ යාම නොවන විමසනවා. මේක ඇසේ ස්පර්ශයක්ද? මේ උපේක්ෂාව. කනේ ස්පර්ශයෙන් හටගත්තු එකක්ද? නාසයේ ස්පර්ශයෙන් හටගත්තු එකක්ද? දිවේ ස්පර්ශයෙන් හටගත්තු එකක්ද? කයේ ස්පර්ශයෙන් හටගත්තු එකක්ද? නැත්නම් මනසේ ස්පර්ශයෙන් හටගත්තු එකක්ද කියලා මෙයා ස්පර්ශය තෝරගන්න ඕනේ. ඒ තෝර එතකොට මෙයාගේ නුවණින් මෙනෙහි කරන කෙනෙක්. ඒ විදිහට මෙනෙහි කරනකොට මෙයාට ගන්නට අනිත්‍ය ප්‍රකට වෙයි. එහෙම නැතුව මෙයාට අනිත්‍ය ප්‍රකට වෙන්න විදියක් නැහැනේ. මානසිකාරයක් තියෙනෝනේ. මානසිකාරයෙන් තමයි ඒක කරන්නේ. එතකොට එතන යෝගියකින් එන යෝගින් වංශ කෙනෙකුට පවා එතන ගන්න පුළුවන් මේ මෙතනදී අනිත්‍ය භාවනාව තමයි වඩන්න ඕනේ. මෙතන මේ වගේ තැනකට ආවොත් දැන් ඒව දන්නේ භාවනා කරනවානේ. මට මතකයි එක දවසක් එක අම්ම කෙනෙක් ඉස්සර ඔය අපිට ඔය අපි මුල් කාලේ භාවනා වගේ ඉගෙන ගනිද්දී අපිට අහගෙන ඉන්න කියනවා ඒ ලොකු හඳුරු කමටාන් දින හැටි. ඒක දවසක් අහගෙන හිටියා අපි. ඒක අම්මා කෙනෙක් ඔය වගේ භාවනා කරලා උපේක්ෂාවට ඇවිල්ලා. දැන් ඇවයි අම්මගෙන් ඇහුවා අම්ම දැන් මොකද කරේ? දැන් අම්මකෝ මට කරන්න දෙයක් තේරුන්නේ නැහැ. මොකද්ද කළේ? මම විලා බැලුවා කිව්වා. භාවනාව නවත්තලා ඔළුවස අතටම විලා බැලුවා කිව්වා. මොකුත් ඔළුවට ආවේ නැහැ. ඔළුවට ආවේ නැහැ කිව්වා. ඒ මොකද හේතුව? පරියාප්තින්තරෝ ප්‍රතිපත්තිය ගිහිල්ලා. මං කියේ දැන් බුද්ධ වචනෙන් තොරෝනේ අපි දැන් කෙනෙකුගේ උපදේශයක් අරගෙන ඒ උපදේශන භාවනා කරන්න පටන් ගන්න තියෙන්නේ. මේ ප්‍රතිපත්තියක් යනවා. නමුත් බුද්ධ වචනයක් ඒ ප්‍රතිපත්තිය ලීඩ් කරන්නේ නැහැ. ඒ ප්‍රතිපත්තියට මාර්ගයක් පෙන්වන්නේ නැහැ. මාර්ගය පෙන්වන්නේ පොඩි පොඩි උපදේශ කැලි ටිකක්. ඒකත් එක තමයි මේ ඔක්කොම නිකන් එහෙට මෙහෙට ගිහිල්ලා වඳ බහැලා තියෙන්නේ අද. ඒකනේ පරියාප්තියයි ප්‍රතිපත්තියයි එකතු කරගන්න බැරි අරබුදයකනේ අපි වැටලිලා ඉන්නේ දැන්. ලොකු අරුපතියක් තියෙනවා. ඔව්. ලෝකෙම හැමතැනම භාවනා පන්ති, භාවනා වැඩසටහන්, භාවනා ඒ මහන්සි වෙනවා. දැන් තායිලන්තෙත් ඒ වනාන්තරවල මහන්සි වෙනවා තියෙනවා. රහත් උනා කියලා පොත්පත් ලියනවා. නමුත් කතා කරන් ඒ කරුණ බැලුවම තේරෙනවා මේ මාර්ගඵල ලැබලා නැහැ කියලා. මොකද හේතුව? ප්‍රතිපත්තිය පරියාප්තියත් එක්ක එකතු වෙලා නැහැ. පරියාප්තිය කියන්නේ බුද්ධ වචනයත් එක්ක එකතු වෙච්ච නැති ප්‍රතිපත්තියක් කතා කරන්නේ. එතකොට ප්‍රතිවේදයක් ඉන්නේ නැහැ. මුලාවටපත් වෙනවා. ඒක තමයි දැන් තියෙන ලෝකේ. එතකොට අපි අර ලොකුසනස් ගීපතාවෙත් ඔක් කිව්වා. මම හිතන්නේ කීප දෙනෙක්ම ඒකෙන් සෑහෙන විදිහකට ඒක රුකු ලකුණක් කීප දෙනෙකුට. ඒකෙන් මම හිතන්නේ ඒගොල්ලන්ට ප්‍රතිදීප දැනුම්ම කියන දැන් උපේක්ෂාව ආපු වෙලාවට අර ආයතන හය දැන් මට මොන ආයතනයකද මේ උපේක්ෂාව පිටලා තියෙන්නේ කියලා එයාට ආයතන හයම විග්‍රහ කර කර බලන්න ඕනේ. එතනදී අහු නැත්තම් ආයතනයක් කොහොමද? ආයතන හයෙන් එකක් අහු වෙනවාමයි. ආයතන හයෙන් තොර මොකුත් නැහෙනි. ඒ කියන්නේ අදුක්කම සුඛ වේදනා අදුක්කම සුඛ වේදනා මත තියෙන්නේ සැප නැති වුණත් කොයි හරි ආයතනයක් හරියට මන ආයතනෙන් මේක තියෙන්නේ. ඒතර මන ආයතනෙට මේක ආවේ මේ ස්පර්ශෙන්නේ කියලා එහෙම වුණොත් යට අනිත්‍ය ප්‍රකට වෙනවා. ඒ කියන්නේ බුද්ධ මේ ඒ කියන්නේ පරියාප්තියෙන් තොරව ප්‍රතිපත්තියක් නැහැ. ප්‍රතිපත්තියක්
පරියාප්තින් තොර නෑවගේම ප්‍රතිපත්තියකින් තොර පරියාප්තිය පවතන්නක් දෑ. ඒ දෙක එකට තියෙන එකක්. ඒ දෙක වෙන් වුණා. ඒකයි වෙලා තැන් එකතු කරගන්න බෑ. ප්‍රතිපත්තිය පරියාප්තිය පොත්වල ප්‍රතිපත්ති වෙනම ගැනීනවා. ඒකයි. දැන් ඒක්කව ලොකු සැනස අද මේ ප්‍රශ්න දෙකක් තුනක් තියෙනවාද දවසේ එවලා. මේක සිත් ගැන අවසාන සිත ගැන තමයි ලොකු සැනස මේක අහලා තියෙන්නේ. මල්ලිකා දේවිය බැල්ලියකගේ කුසේ දවස් හතක් ඉපදීමට චුත්තිසිත 90 නේද කියලා. චුත්තිසිත 90ගේ මේ ඉසල කියලා තියෙන ලොකු සැනස. චුත්තිසිත 90 වෙච්ච එක නෙමෙයි, මේක කර්ම විපාකයක් නේ. ඔව් මේකේ සියුම් මේ මේකක් තර්කයන් ඉදිරිපත් කළා. මේ ඒ විදිහට මේ ඉදිරිපත් කරන මේ අවසාන සිත ගැන තර්කයක් නෙමෙයි මේකේ වචනේ. මේ චුත්තිසිත ගැන තමයි කතා කරන්න ලොකු සැනස. දුටුගැමුණු කුමාරයා මෙලොව බිහි වුණේ සාමණේර භික්ෂුව අවසානයේ මේ පවත්වපු සිත 90 නේද, ධර්මාශෝක අධිරාජ්‍යයා පිඹුරෙකුනේ අවසාන සිත 90 නේද, මේ යනාදී වශයෙන් වැලක් දීලා තියෙනවා ප්‍රශ්න. අවසාන සිත 90 කොහොමද මේ නැවත වතාවක් ප්‍රතිසන්දි විඥානය ඇති වෙන්නේ කියන එක. රාගයක් ද්වේෂයක් හෝ මෝහයක් පවත්වාගෙන ඉන්න වෙලාවක ඔහු මොන අවසානයේදී බුද්ධ දේශනාවේ මම අසා තිබෙනවා ස්වාමිනී, ඔහු ජීවත් වලට පලසිත කය වශයෙන් මේ ඒ අවසාන චුතිසිත ගැන තමයි විමාන වස්තු මේ ගැන කතා. හොඳ උත්තරයක් තියෙනවා ඔකට. අපි උත්තර දෙන්න ඕනේ නැහැ. ඔකට උත්තරයක් තියෙනවා සංයුතනිකායේ. ඒක කියව ගත්තා නම් හරි. සංයුතනිකායේ තියෙනවා සංයුතනිකායේ 3 පොතේ. ඒ කියන්නේ කන්ද සංයුත්තේ. කන්ද සංයුත්තේ තියෙනවා මේ සූත්‍රයක් බීජ සූත්‍රය කියලා. බීජ සූත්‍රය කියවනකට හොඳයි. ඊට ඉස්සෙල්ලා තව සූත්‍රයක් තියෙනවා බීජ සූත්‍රයට ඉස්සෙල්ලා. ආන්න ඒකත්. ඒකේ තියෙනවා ඒ සූත්‍රේ නම උපය සූත්‍රය. ඒ උපය සූත්‍රයේ තියෙනවා මහණෙනි මේ ලෝකේ කවුරු හරි කියනවනම් මම, ඒ කියන්නේ කවුරු හරි කියනවනම් තමන් ගැන මෙහෙම තමන් විඥාණය රූපෙන්තරව වේදනායෙන්තරව සංඥාවෙන්තරව සංස්කාරයෙන්තරව විඥානයක් මෞකසික පිහිටනවා කියලා හෝ විඥානයක් මෞකසෙන් චොත වෙනවා කියලා හෝ විඥානයක් වැඩෙනවා කියලා හෝ විඥානයක් අභිවෘද්ධියටපත් වෙනවා කියලා විඥානයක් යන වෙනවා කියලා හෝ නේතන් ඨානං විජිතයක වෙන්න බෑ කියනවා. සිතක් තනියම චොත වෙන්නේ නැහැ කියන්නේ ඊටත් වඩා සාකේ මොකටද මං කිව්වේ. ඒකයි ඒ බුද්ධ දේශනාව කියවන්න ඕනේ. තමන් තර්ක කරගන්න කරුණු එකතු කරනවට වඩා එතකොට ඒකේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බීජ සූත්‍රයේ. මහණෙනි බීජ වර්ග පහක් තියෙනවා කියනවා. ඒ කියන්නේ කඳෙන් පැලවෙන බීජ, පුරුකෙන් පැලවෙන බීජ, දල්ලෙන් පැලවෙන බීජ, ඊළඟට මුලෙන් පැලවෙන බීජ, බීජයෙන් පැලවෙන බීජ. මේ පංච බීජ වගේ කියනවා විඥානේ. මහණෙනි පොළොව යම්සේද ඒ වගේ කියනවා මේ චතස්සව විඥානට්ඨಿತಿ. ඒ කියන්නේ රූප, වේදනා, සංඥා, සංස්කාර මේ හතර තමයි කියන විඥානෙ පිහිටින තැන් හතර. මහණි ජලයේ යම්සේද ඒ වගේ කියන චන්ද්‍රාගේ. එතකොට ඒ කියන්නේ බීජයක් පොළවේ පැලවෙන යම්සේද ඒ වගේ කියන මේ සත්වයාගේ පැවැත්ම යන්නේ. මේක තියෙන්නේ සංයුත්තනිකායේ 3 කොටසේ. සංයුත්තනිකායේ 3 කොටසේ කාන්ද සංයුත්තේ උපය සූත්‍රය කියලා සූත්‍රයක් තියෙනවා. බීජ සූත්‍රය. ඊළඟට බීජ සූත්‍රය. ඔය මේ දෙක සීනෝණෙන් බැලුවනම් මේ ප්‍රශ්නට උත්තර තියෙනවා. එයා බුද්ධ දේශනා. එතනදී කියන්නේ චුතසිත නෙවෙයි. ඒ කියන්නේ විඥානයක් චුත වෙන්නේ නැහැ හුදකලාවේ. විඥානයක් එන්නේ නැහැ හුදකලාවේ. විඥානයක් වැඩෙන්නේ නැහැ හුදකලාවේ. විඥානයක් චුත වෙන්නේ, වැඩෙන්නේ, එන්නේ, යන්නේ හැම එකක්ම සිද්ධ වෙන්නේ රූප, වේදනා, සංඥා, සංස්කාර කියන හතරත් එක කියනවා. ඒ කියන්නේ මේ හතර හරියට පොළොව වගේ කියනවා. බීජයක් පැලවෙන්න. ඊළඟට තණ්හාව වතුර වගේ කියනවා. එහෙම කියන මේ විඥානේ වැඩි වඩා වර්ධනය වෙලා යන්නේ. එතකොට දැන් මේ දැන් අපි ගත්තොත් මේ මල්ලිකා දේවිය දවස් 7ක් නිරේ යන එක හෝ පිඹුරෙක් වෙලා මේ ඔක්කොටම බලපාලා තියෙන චේතනාව. චේතනාවෙන් යුක්තව තමන් කරපු කර්මයක්. දුටුගැමු රජුරුවොත් මේ ඉපදෙන්න බලපාල මේ කියන්නේ කලින් ආත්මේ සාමාන්‍ය නමක් වෙලා රැස් කරපු කර්මයක්. ඉතින් ඒ තමන් රැස් කරපු පින්බලේ නිකම් පින්බලයක් නෙමෙයි තිබ්බේ. සාරාස ඒ කියන්නේ සාරාසංකේ නෙමෙයි ඒකාසංකේ කල්පලක්ෂයක් රැස් කරපු පින්බලෙන් යුක්ත කෙනෙක්. ඒක. එතකොට මේ කවුද මේ
ධර්මාසෝක රජුර පිඹුරෙක් වෙලා උපන්නේ. එහෙනම් ඉතින් උන්වහන්සේ කරපු ධර්මාසෝක රජුර කරපු මහා පිංකම් ඔක්කොම ඉස්මතු වෙන්න ඉපැ. මාර්ගඵල නොලැබූ නිසා, මාර්ගඵල ලැබු නැති කෙනෙක් නිසා හටගත්තු පටිගය නිසා. පටිගය මේ සිතක් කියන එක එක සණයකින් අටාරු නැති වෙන එකක් නේ. මෙතන කියන චේතනාව, චේතනාව මුල් කරගෙන කර්මයේ පැවැත්වීම මේක වෙන්නේ. ඒ මොකද හේතුව හැමතිස්සෙම පෙන්වා දෙනවා. දැන් අතනදී වේදනා සංඥා සංකාර රූප, රූප වේදනා සංඥා සංකාර හතරටම පෙන්වා දෙන්නේ පොළොව හැටියට විඥානයේ පවතින. ඒ දේශනාවේ පැහැදිලියම දේශනා කරනවා මහණෙනි, රූපයෙන්තරෝ වේදනාන්තරෝ සංඥාන්තරෝ සංස්කාරයෙන්තරෝ විඥානය චුත වෙන්නේ නැහැ කියනවා. ඒතරේ ඔක්කොගෙන් බලපෑමක් මෙතන අහුවෙනවා. ඒ තුනත් එක්ක පවතින විඥානයක් තියෙන. මේ හතරත් එක්ක පවතින විඥානය. අවසාන මොහොතේ. අවසාන මොහොතේ චුත වෙන්නේත්. චුත වෙන්නේ. දැන් විඥානය චුත වෙනා කියලා අපි කිව්වට රූප වේදනා සංඥා සංස්කාර කියන හතරත් එක්ක සංඥාවක් අරගන්නවා. මොකද අවසානයේ මොකක් හරි එකෙන් එකෙන් රූපයක් වේදනාවක් තියෙන. ඒ රූපයක් වෙනවනේ සංඥාවෙන් රූපයයි සංඥාවයි. එතනේ වේදනාවක් හෝ සැප හෝ දුකක් හෝ වෙනවා. රූප වේදනා සංඥා ඒකෙන් හිතක් පහළ වෙනවා. ඒකෙන්ද පහළ වෙලා යන්නේ. එතකොට එහෙම යන්නේ නැහැ. උපතක් කරා යන්නේ නැහැ. භවයක් නැත්තම්. විපාක දෙන්න කර්මයක් නැත්තම් ඒක විඥානේ පිරිනම් පානවා. විඥානේ නිරුද්ධ වෙනවා. එතකොට ලොකු සානංශය දැන් මං හිතන්නේ මෙතනදී කතා වෙනවා ඇත්තේ අර අවසානයේ සිත පිහිටවා ගන්න කියන දන්න. නෑ නෑ. ඒ ප්‍රශ්න අහන්නේ කෙනාට ඕන වෙලා තිබ්බේ මේ සිතක්මයි චුත වෙන්නේ. අනිත්‍යවේ බලපෑමක් නැහැ. අනිත්‍යවේ බලපෑමක් නැහැ කියලා. මං ඒකයි කිව්වේ මින් සිතක් නෙමේ චුත වෙන්නේ. මේ බුද්ධ දේශනා හරියට හදාරපු නැති එකේ විපාක මේ තියෙනවා. ඒ කියන්නේ බුද්ධ දේශනා ඉගෙනගෙන නැහැ, ප්‍රගුණ කරලා නැහැ, මොකක් හරි පොතක් දෙකක් කියවලා ඒක ආශ්‍රයෙන් කරපු එකක් නෙමේ තියෙන්නේ. ඒකයි. මොකද අවසාන මොහොතේ ඒ රූප වේදනා සංඥා සංස්කාර එකන පරණේවත් වෙනවා. පහම පිට වෙනවා. පැරණි අකුසල් කුසලොත් ඒකට බලපාන්න පුළුවන්. ඒක නිසානේ බලපාන්නේ. මොකද උපක්ලේශයන් එනවා. ඒකගෙන සංඥාවක් දෙනවා. දැන් අපේ හිතක් විතර නම් එකම චුත වෙන්නේ. මේ ලෝකෙත් එක්ක වෙන සම්බන්ධකම් මොකුත් නැහැ නේ එහෙනම්. දැන් කොහොමද පෙර කර්මානුරූප උපදින්න කොහොමද හිතක් විතර නම් චුත වෙන්නේ? දැන් චුත වෙලා මව කුසකට ගියාට පස්සේ මව කුසේ ආයතන 6ම හැදෙන්නේ පෙර කර්මානුරූපෝනේ. පෙර අපි ගත්ත පෙර අන් අයට ගොඩාක් උදව් කරලා උපකාර කරානන යාට හොඳට ස්පිනීම ඇති එකක් එනවා. පෙර ප්‍රාණඝාතය නොකර අනිතර උදව් කරලා හොඳ ශාරීරික ශක්තිය ඇති කයක් පිහිටනවා. එයාට අන් අයට යහපත් දේ කියා දීලා නම් කනට යහපත් මధుර දේවල් ශ්‍රවණය කරන්න සලස්සනනම් හොඳ කන් දෙකක් යාට ලැබෙන ඔක්කොම අවකසේදී හැදෙනවනේ යාට පෙර කර්මාන රූප. මේ මොකක්ම තියෙන නිකාම නිකන් හිතක් නම් යන්නේ කොහොමද අනිත් ඒවා හැදෙන්නේ? අතන තියෙනවා විද්‍යාපත්‍ය සංස්කාර. සංස්කාර ඊළඟට භවපත්‍ය ජාති උපාදාන. උපාදානයේ භවයට පත් වෙලා තියෙන උපාදාන, උපාදාන පත් වෙලා තියෙන තණ්හා. ඒ ඔක්කොමත් එක්ක දැන් අපි ගත්තොත් තණ්හාපත්‍ය උපාදාන, උපාදානපත්‍ය භව, භවපත්‍ය ජාති. භවය ප්‍රත්‍ය කොටගෙන උපදී කියන බුද්ධ වචනයට විරුද්ධ වෙන්න බෑනේ කාටවත්. එහෙනම් මුළු පරිසම්පාදෙම අයින් කරන්න වෙනවා දේශනාවලින්. ඊළඟ ප්‍රශ්නේ ඇත්තටම පටිසම්පාදයට ගලපගත් එකක් තියෙන්නේ. මම දැක්කේ කියලා තියෙනවා ලක්ෂණංශ මේ අලුත් දහම් වැඩසටහනේදී 6 7 8 යන ග්‍රන්ථවලින් අපට පටිසම්පාද ධර්ම කියවීමට ලැබින ගැඹීර ධර්මයක් වනේ සරලෙසට සවිස්තරව දේශනා කර තිබේ. පින්වත් ලක්ෂණංශ ඒ නිසා අපමණ පුණ්‍යානුමෝදනා වේවා. අවසරයි ස්වාමීනාංශ භාවනාවක් වශයෙන් පටිසම්පාද ධර්මය මෙනෙහි කරන්නේ කෙසේද? මේක තමයි ප්‍රශ්නේ ඇත්තට. ඒ පරිසම් ධර්මයේ දේශනාවේ තියෙන විදිහම මෙනෙහි කරන්න ඕනේ. ඒ කියන්නේ අවිජ්ජාපච්ච සංඛාරා වශයෙන් මෙනෙහි කරන් ඉස්සෙල්ලා ජරා මරණ වලින් ඉන්නේ. ජරා මරණ කුමක් ප්‍රත්‍යෙන්ද? ඉපදීම ප්‍රත්‍යෙන්. ඉපදීම කුමක් ප්‍රත්‍යෙන්ද? භවයේ ප්‍රත්‍යෙන්. භවයේ කුමක් ප්‍රත්‍යෙන්ද? උපාදාන ප්‍රත්‍යෙන්. උපාදාන කුමක් ප්‍රත්‍යෙන්ද? තෘෂ්ණාව ප්‍රත්‍යෙන්. තෘෂ්ණාව කුමක් ප්‍රත්‍යෙන්ද? විඳීම ප්‍රත්‍යෙන්. විඳීම කුමක් ප්‍රත්‍යෙන්ද? ස්පර්ශයේ ප්‍රත්‍යෙන්. ස්පර්ශයේ කුමක් ප්‍රත්‍යෙන්ද? ආයතන ප්‍රත්‍යෙන්. ආයතන කුමක් ප්‍රත්‍යෙන්ද? නාම රූප ප්‍රත්‍යෙන්. ඔය වගේ ඇවිලා ඊට පස්සේ තමයි අවිජ්ජාපච්ච සංඛාර කියලා යන්න තියෙන්නේ. ලොකු සංසයක ඕන තරකින් ගන්න පුළුවන් කියන එක ඒක පිළිවෙලක් කියන්නේ. නෑ එහෙම තියෙනවා. නමුත් ඒකට ඉස්සෙල්ලා මෙයා තමන් ප්‍රගුණ කරලා ඉන්න ඕනේ මේ රටාව. රටාව ප්‍රගුණ කරගට ප්‍රගුණ කරාට පස්සේ ඕන තැනකින් ගන්නවා කියන එක යාට පුළුවන් එකක්. හැබැයි රටාව නම් අර විදිහට යනවා. ඔව් රටාව ප්‍රගුණ කරගන්න. ජාති ජරා මරණ ව්‍යාධිය එතනින් ගන්න. ඔව් එතනින් ගන්න. ඊට පස්සේ සමහර දේශනාවල තියෙනවා මහණෙනි අසත් රූපියත් නිසා ඇසේ විඥානය හටගනි. මේ තුන එකතු ස්පර්ශයයි. ස්පර්ශපත්යෙන් විදි විදීම නිසා වේදනාපත්යෙන් ප්‍රත්‍යෙන් තණ්හාව හටගනි. තණ්හා ප්‍රත්‍යෙන් උපාදාන, උපාදාන ප්‍රත්‍යෙන් භව, භව ප්‍රත්‍යෙන් ජාති කියලා එහෙම පටන් ගන්න තියෙනවා. වැඩි සම්පාද විස්තර කරලා.
එහෙමත් දේශනා තියෙනවා. ඒක එක්කෙනාගේ ප්‍රඥාව වැඩිලා තියෙන ආකාරය බලලා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. හැබැයි මොනවුණත් ඒ ඇතුළත ඒ රාමතුල 12 90 ඉගෙන ගන්නේ නැතුව අපිට ඊළඟ එකක් ගන්න බෑ. මොකද මේ විදිහටම තමයි පටිසම්පාය නිරෝධයත් කියලා පෙන්වා දීලා තියෙන්නේ. හැබැයි මේ විදිහට අවංකවම භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ දේශනා, ඒ කියන්නේ ධර්මයේ සරණ ගියොත්, මේකට කියන්නේ ධර්මයේ සරණ යාම කියලානේ. ධර්මයේ සරණ ගියොත් ඒ සරණ ගිය ධර්මෙ පිටත් තියෙවි. එතකොට එතනින් එහාට අපිට මෙනෙහි කිරීම කියන වචනේ කොහොමද අපි මෙතන කියන්නේ? දැන් මේ ඉස්සෙල්ලා මෙනෙහි කරන්න ඕනේ. ඉඳගෙන මේ කියන්නේ ජරා මරණ හටගන්නේ මෙහෙමයි කියලා. මොකද හේතුව මුන්නහසී ජරා මරණත් තෝරලා දීලා තියෙනවානේ. දැන් බුදුරජාණන් වහන්සේ ජරා මරණ තේරුවේ නැත්තම් අද වෙද්දී මරණය ගැන නොයේක් විස්තර යනවා. මම දන්නවා ක්ෂණික මරණ කියනවා, මේ හැම මොහොතෙම මෙරි මෙරි යනවා කියනවා කියලා. අර කියන්නේ පරියාප්තිය බුද්ධ වචනයට විරුද්ධ නොයේක් දේවල් කියවුණා. නමුත් බුද්ධ දේශනාවේ මරණය විස්තර කරලා තියෙනවා. යාතේ සම්තේ සං සත්තානං තම්මා සත්තනිකායා චුති චවනතා බේදෝ අන්තර දහනම් මච්චු මරණා කාලකිරියා කන්දානම් බේදෝ කලේබරස නික්කූප අයං උච්චති භික්කවේ මරණං කියලා මරණය ලස්සනට විස්තර කරලා තියෙනවා පටිසම් මේ සතිපට්ඨාන සූත්‍රයේ. එතකොට ඊට අමතරව බුදුරජාණන් වහන්සේගේ එතකොට ඒක තියෙද්දි අටුවා විස්තර කරනවානේ ක්ෂණික මරණයක් කියලා එක. එතකොට ඒක තමයි ගොඩක් අය ගන්න හදන්නේ. බුද්ධ දේශනාව නෙමෙයි. ආනේතන වල ශාස්ත්‍රඥවාසී නමක් ඉන්නවා. ශාස්ත්‍රඥවාසී වදාළ ධර්මයක් තියෙනවා. ඒ ධර්මයේ සරණ යන්න ඕනේ ශ්‍රාවකයා කියන්නේ. ෂණික මරණයක් වුණත් අර ඔක්කොම තියෙනවා. ඔක්කොම තියෙනවා. රූපෝ වේදනා සංඥා සංස්කාර තියෙනවා. දැන් මිනිස්සෙක් යනකට හයි ස්පීඩ් වාහනයක් යනවා. තව එකක් ඇවිල්ලා එකපාරට හැප් වෙනවා. එතන චප් වෙනවා කියමු. එතන ඔක්කොම පරිසම්පාද වෙනවා. ඒ කියන්නේ ක්ෂණ පරිසම්පාද වෙවි තියෙන්නේ මේ හැම තිස්සෙම පරිසම්පාද වෙවි තියෙන්නේ. ඒතර චුත වෙන්නේ විඥානේ සිත නෙමෙයි චුත වෙන්නේ විඥානේ චුත වෙන්නේ අර හතරම ඇතුළත් වෙලා තියෙන විඥානේ චුත වෙන්නේ සංස්කාරයන් ඊට පස්සේ නෝ ටග්ගල ප්‍රතිසංයය ඒකෙන් තමයි කර්මානුරූපව ගානට මවකුසකට ගිහලා ඔන්න නාම රූප හැදෙනවා විඥානේ මුල් කරගෙන බොහොම ලස්සන පෙන්වා දීලා තියෙනවා මහා නිදාන සූත්‍රයේ මහා නිදාන සූත්‍රයේ දීගනිකයි තියෙනවා අහනවනේ ආනන්දෙන් වහන්සේගෙන් අහනවා ආනන්දේ මේ මවකුසේ දරුවෙක් වැඩෙද්දි ඒ දරුවා මවකුසේම මැරුණොත් නේ මෞකසී වැඩි කෙනෙක්දී විඥානය චුත වුණොත් එතන නාම රූප හැදෙයිද කියලා අහනවා වැඩෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ පුංචි දරුවෙක් ඒ පුංචි දරුවා මැරුණොත් විඥානය චුත වෙනවා කියනවා. ඊට පස්සේ මේ පොඩි දරුවාගේ ශරීරය වැඩිද කියලා අහනවා වැඩෙන්නේ නැහැ. ඒ වගේ තමයි කියනවා නාම රූපයට විඥානය උදව් කරනවා කියනවා. ඒක තමයි බැඳීම එන්නේ. ඔව් විඥාන නාම රූප විඥාන. මේ විඥානයේ ක්‍රියාකාරීත්වය දිගින් දිගටම මේ සංසාරේ තියෙන්නේ. හේතු ප්‍රත්‍යයෙන් හටගත් රටාවතුල ඒකනේ. දැන් ආහාර හතර කතා කරද්දී දැන් තියෙනෝනේ ආහාර හතරක් පස් ආහාර මොකද කබලින්ක ආහාර පස් ආහාර විඥාන ආහාර මනුසංචිතන ආහාර. එතකොට මේ බුදුරජාන් වහන්සේගෙන් අහනවා භාග්‍යතුන් වහන්සේ විඥානයේ කුමකට ආහාර වෙනවද කියලා අහනවා. මහණින්නි විඥානයේ භික්ෂු අහන්නේ පග්ගුණ කියන හඳුරහන්නේ කේ බුදුරජාන් වහන්සේ වදාලා භික්ෂුව විඥාණය නැවත උත්පත්තියක් පිණිස ආහාර වෙනවා කියනවා. ඒකෙන් නැවත උත්පත්තිය සඳහා චුත වෙන්නේ විඥාණය. විඥාණය. ඒකට වැරදි ධර්මයක් ඇහුවට පස්සේ මේ වැරදි ධර්මෙට තමයි ගලප ගන්න හදන්නේ. බුද්ධ දේශනාව කියවන්න ඕනි. ඒකයි ඒක තියෙන්නේ. බොහොම පිං ලොකු සනස අදත් පුණ්‍යානුමෝදනා කරන්න අවස්ථාව. අද පුණ්‍යානුමෝදනාවේ තියෙන්නේ අද මේ වැඩසටහනේ දායකත්වයේ අරගෙන තිබෙන්නේ අරගෙන කටයුතු කරන්නේ විදුලි බලහා පුනර්ජනනීය බලශක්ති පිළිබඳ කැබිනට් අමාත්‍ය රංජිත් සීඹලාපිටියේ මැතිතුමාගේත් අනෝමා සීඹලාපිටියේ මැතිණියගේත් සරෝජනී සීඹලාපිටියේ මැතිණියගේත් රුවනි සීඹලාපිටියේ මැතිණියගේත් ආදරණීය මෑණියන් වසර 83ක් ආයුෂ වළඳා අප්‍රේල් මාස 8 වෙනි දින අභාවයට පත් වුණා. ඒ අභාව ප්‍රාප්ත වූ කුසුමා සීඹලාපිටියේ මෑණියන්ට මේ පින් අනුමෝදන් වී එතුමියගේ පරලෝ ජීවිතයේ සූපත් භාවයට පත්වේවා. එතුමියට සුවසේ ධර්මය අවබෝධ කරන්න මේ පින් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම අප රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් පින් කැමති සියලු දෙවියෝ අනුමෝදන් වෙත්වා. ඒ පුණ්‍යානුමෝදනාවේ සතුටු වුණු දෙවියෝ මේ පින් අනුමෝදන් වෙලා ගෞතම බුද්ධ ශාසනයේ දියුණුවට අපට උපකාරී වෙත්වා කියලා අපි සාදුකාරයක් දෙමු.
ඒවාගේ අප රැස් කළ සියලුම් පුුණි ධර්මයන් මේ වැඩසටහනයට අපි සමඟ සභාග වෙලා මේ දහම් කරනු ඉස්මතු කර දෙන්න අපේ අධනී චිත්තිසුමා. ඒ වගේ මේ ශ්‍රද්ධා ආරූපාණි නාලිකාව. ඒ වගේ මේට ආධාරපකාර කරන පින්වතුන් මේ සවන් දෙන සියලු දෙන අපි හැමෝටම මේ ගෞතම බුද්ධ ශාසනී උතුම් චතුරාර් සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවාස. සේනම් අද වැඩසරහන මෙතන නිමා කරන්න කාලය ඇවිත් ඉතින් ලබන සතියෙත් නමු බුද්ධා වැඩසරහනක් තුළින් ඔබ අපි එකතු වෙමු. එතෙක් ඔබ සියලු දෙනාටම තිරුවන් සරණයි. නමු බුද්ධා. නමෝ බුද්ධාය. සතහම් කතිකාවේ